අද විශ්ව ළමා දිනය මුළු ලෝකෙම සමරනවා. මෙවර තේමාව වෙලා තියෙන්නේ for every child every right. සෑම දරුවෙකුටම සෑම අයිතියක්ම කියන තේමාව යටතේ තමයි මුළු ලෝකෙම අද සමරන්නේ. ඉතින් අපිත් ශ්‍රී ලංකාවේ 25% ජනගහනය දරුවෝ, ඒ කියන්නේ මිලියන 5.1ක් විතර දරුවෝ 18ට අඩුයි. ඒ දරුවන් වෙනුවෙන් අපිට මොකද්ද කරන්න පුළුවන්? අපි දන්නවා රටේ තියෙන ප්‍රශ්න මොනවද කියන. නමුත් ළමා ආරක්ෂණය සහ අයිතිවාසිකම් සම්බන්ධව කතා කෙරුණත් ක්‍රියා කරනවා ගොඩක් අඩුයි. ඒ නිසා අපි දැන් බැලුවා අපේ ආර්ථිකයත් එක්ක රටක් බංකොලොත් වෙලා ඉන්න අවස්ථාවක මේ ළමා අපයෝජනයන් සීග්‍රයෙන් වැඩි වෙනකොට මේක රටට උසුලා ගත නොහැකි බරක් ලෙස අපි හඳුනාගෙන තියෙනවා. එය විවිධාකාරයෙන් අපේ රටට බලපානවා. ඒ නිසා ඒ සම්බන්ධව කතා කරන්න විශේෂයෙන්ම අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා විශේෂඥ වෛද්‍ය වින්‍යා ආර්යරත්න මගේ වම් පසින්. එතුමා ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ වර්තමාන සභාපතිතුමා. ඒ වගේම එතුමා කතා කරાવી මේක කොහොමද අපේ රටේ සෞඛ්‍යයට බරක් වෙන්නේ කියන එක. මම කතා කරන්නම් අධ්‍යාපනය සම්බන්ධව සහ දැන් වැඩිපුර මට අද කතා කරන්න වෙලා තියෙනවා අපේ තමත් සමාජිකයන් දෙදෙනෙක් අද අසනීපෙන් නිසා එන්න බැරි බව දැන් මේ මොහොතකට ඉස්සලා දැනුම් දීමක් කළා. ඒ තමයි අපේ හිටපු DIG සීනියර් DIG විශ්‍රාමික ප්‍රියන්ත ජයකොඩි මහතා. එතුමා කතා කරන්න ගියේ ඒක කොහොමද අපේ රටේ නීතිය සහ සාමය ආරක්ෂා කර ගැනීමේ ආයතනවලට පොලිසියට මේක බරක් වෙන්නේ කියන එක ගැන කතා කරන්න. නමුත් මම ඒ ගැන පොඩ්ඩක් දන්න නිසා ඒ ගැන මම පස්සේ කියන්නම්. ඒ වගේම අපේ නීතිඥවරිය අද කතා කරන්න හිටියේ අපේ නීති පද්ධතියට තියෙන මේ බර සම්බන්ධව සහ රාජ්‍යයක් හැටියට අපි පොරොන්දු වෙලා තියෙන ඒ නීති සම්පාදනය සම්බන්ධව තියෙන කල්මැරීම ගැන කතා කරන්න. ඒකත් මම තව ටිකකින් කතා කරන්නම්. නමුත් මගේ දකුණු පසෙන් ඉන්නවා අපිත් එක්ක දැන් බොහොම සමීපව සම්බන්ධ වෙලා ළමා ආරක්ෂණය වෙනුවෙන් බොහොම කැපවීමෙන් කටයුතු කරන ගොඩක් ජනප්‍රිය රංගන ශිල්පියෙක් වන සාරංග දිසාසේකර. ඔහු පෙනී සිටින්නේ ළමා ආරක්ෂණ තානාපති කෙනෙක් හැටියට. මේක කොහොමද අපේ සමාජයට බරක් වෙන්නේ කියන එක. මොකද ළමා ආරක්ෂණය කියන්නේ සාමූහික සමාජ වගකීමක් ලෙස. ඉතින් මම මුලින්ම කතා කරන්නම් මේක අපේ ළමා අයිතීන් වලට වඩා අපේ අද දිනය සමරනකොටම අපි සම්ප්‍රදායක් ලෙස දැන් පහුගිය අවුරුදු 3ේම ළමා හිංසනයට තිත පදනමේ සභාපතිනිය ලෙස මම අද පෙනී සිටින්නේ සහ ළමා ආරක්ෂණ සන්ධානයේ සම කැඳවුම් කරු ලෙස. ඉතින් අපි දැන් අවුරුදු 3ක් තිස්සේ ලංකාවේ ළමා දිනය කියලා සමරන්නේ ඔක්තෝබර් 1 වෙනිදා. නමුත් මුළු ලෝකේම එක්සත් ජාතීන් හඳුන්වා දීලා තියෙන විශ්ව ළමා දිනය තමයි නොවැම්බර් 20. ඉතින් අපි මේ 3 වෙනි වතාවට මේක සමරන්නේ ළමා ආරක්ෂණ මෙගා මාසය කියලා. ඔක්තෝබර් 1 වෙනිදා ඉඳන් නොවැම්බර් අන්තිම වෙනකන් අපි දීර්ඝ වැඩ ව්‍යාපෘතියක් කරනවා, වැඩමුළුවක් කරනවා, ගොඩාක් දේවල් කරනවා. නමුත් ඒ හැම දෙයක්ම වසරෙන් වසර තිරසාර ඉලක්කයක් හඹා යන විදිහට අපි ඒක ඉදිරියට ගෙන යනවා ප්‍රගතියක් ලෙස. ඉතින් මෙවර ගියවර අපි කලේ නෝගුටි ව්‍යාපෘති ආරම්භ කළා. ඒකේ සන්නාම තානාපතිත් සාරංග සහ දිනාක්ෂි. ඒ නෝගුටි ව්‍යාපෘතියේ දිගුවක් ලෙස මෙවර අපි රක්ෂිත පාසල් ව්‍යාපෘතිය ආරම්භ කළා. ගාල්ලේ හික්කඩුවේ දකුණු පළාතේ හික්කඩුවේ ශ්‍රී සුමංගල විද්‍යාලය තමයි ඒකේ ප්‍රදීපාගාර පාසල ලෙස වසර එකහමාරකට අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒත් එක්කම ඒ කොට්ටාසේ වෙනත් පාසල් 39කටත් අපි හඳුන්වා දීලා අපි ඒ වැඩමුළු පටන් ගත්තා. ගුරුවරුන් දැනුවත් කිරීම සම්බන්ධව පුහුණු වීම සම්බන්ධව මේ සති අග. ඉතින් ඒ ගැන මම ඉස්සෙල්ලා කියන්නම්. ඇයි අපි මේකට මේ තරම් ඕනෑකමින් මේ රක්ෂිත පාසල් ව්‍යාපෘති ආරම්භ කළේ? ඒක ඇත්තටම මේ රජයක් කළ යුතු වැඩ කොටසක් තමයි අපි මේ දැන් කරන්නේ. ඇයි මම එහෙම කියන්නේ? මොකද අපි එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් පිළිබඳ සම්මුතියට අත්සන් කළා වසර 4කට සැරයක් අපි ලංකාව ඇගීමකට පත් වෙනකොට විවිධාකාර පොරොන්දු කියනවා
නමුත් ඒ පුරුදු එකක්වත් ඉටු වෙන්නේ නැහැ. ඊට පස්සේ කමිටුවක් පත් කරනවා. ඊට පස්සේ මේ කමිටු වාර්තාවක් යනකම් කී ඊළඟ සතිವಾರයේ වෙනකම් ඉන්නවා. ඊට පස්සේ ඒකෙදි තව මොකක් හරි කියනවා. නමුත් අපිට නිර්දේශ ලැබෙනවනේ. එතකොට අවසාන වශයෙන් 2018 දී ශ්‍රී ලංකාවට ලැබුණු නිර්දේශ වලින් අංශ 5ක් ඔස්සේ අපිට නිර්දේශ ලැබුණා මේවා urgent and critical කියලා. මේවා ඉක්මනින්ම විසඳිය යුතුයි සහ මේවා ගොඩාක් බරපතල ගැටලු ලෙස. ඒගොල්ලන් හඳුන්වා දුන්නා අංශක 5ක්. ඒ පහම අපේ රාජ්‍යයක් හැටියට as a state party අපි ඒක පිළිගත්තා. ඒ මොකද්ද? පළවෙනි එක තමයි දරුවන්ට එරෙහි ප්‍රචණ්ඩත්වය, ශාරීරික දඬුවම් තහනම් කිරීම ඇතුළුව මේ තුරන් කිරීම. දෙවෙනි එක තමයි ළමා ලිංගික අපයෝජන සම්බන්ධව. තුන්වෙනි එක තමයි ළමා ශ්‍රමිකයන් සම්බන්ධව. හතරවෙනි එක තමයි අවතන් වූ දරුවන්ගේ අභිවෘද්ධිය සම්බන්ධව සහ පස්වෙනි එක තමයි නීති පද්ධතිය යාවත් කාලීන කිරීම සම්බන්ධව. දරුවන් ආරක්ෂා කිරීමට අයත් නීති සම්පාදනය සහ නීති පද්ධතිය යාවත් කාලීන කිරීම. එතකොට ඒ යෝජනාවලිය දුන්නේ 2017 ළමා ආරක්ෂක අධිකාරියම අපේ ජාතික ළමා ආරක්ෂක අධිකාරියම කරපු අධ්‍යයනයක් තිබ්බා රට පුරා පාසල්වල විනය පාලන ක්‍රමවේද සම්බන්ධව. කොහොමද මේ දරුවන්ගේ විනය කටයුතු කරන්නේ? මොකද අපි දන්නවා විවිධාකාර ළමා අපයෝජනයන් තියෙනවා. සරල වශයෙන් ශාරීරික අපයෝජන, ලිංගික අපයෝජන, මානසික සහ නොසලකා හැරීම්. ඒ සියල්ලංගෙම ශාරීරික අපයෝජන තමයි අපේ රටේ බහුලතම, ඒ වගේම ලෝකේම බහුලතම. පහුගිය අවුරුදු 10ක කාලය තුළ මේක 3 ගුණයකින් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ අධ්‍යයනයෙන් පස්සේ නිර්දේශ 18ක් නිකුත් කළා ළමා ආරක්ෂක අධිකාරියට සහ අධ්‍යාපන අමාත්‍යාංශයට සහ සෞඛ්‍ය අමාත්‍යාංශයට සහ වෙනකුත් අදාළ ආයතනවලට, ඒ කියන්නේ අධිකරණයට එහෙම. මේ නිර්දේශ වලින් විශාල ප්‍රමාණයක් තිබ්බේ අධ්‍යාපනයේ ප්‍රතිසංස්කරණ සම්බන්ධව අධ්‍යාපනයේ හරහා සිදු කළ යුතු වෙනස්කම්. මොකද අපි දන්නවා මේ සාරවත් මිනිස්සෙක් හදන්න නම් රටක අධ්‍යාපනයේ මුල් විය යුතුයි. ඒ අඩිතාලම ලැබිය යුතුයි කියලා දරුවෙක්ට. එහෙම තමයි අපේ ශිෂ්ට සම්පන්නත්වය සහ අපි මේ දියුණුව බලා හමා යන යාන්ත්‍රණීකරණය කරපු 21 වන සතවර්ෂයට සුදුසු ගෝලීය පුරවැසියෙක් තනන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිර්දේශවල තියෙනවා මෙවැනි රක්ෂිත පාසල් ආරම්භ විය යුතුයි, ළමා ආරක්ෂණ ප්‍රතිපත්තීන් මේ පාසල්වල තිබිය යුතුයි සහ ගුරු පුහුණුවීම් සම්බන්ධව මේ මනෝ සමාජීය සංවර්ධනය වර්ධනය සඳහා දරුවාට අවශ්‍ය වන ගුරු පුහුණුවීම් කළ යුතුයි කියලා. ඉතින් ඒ ආකාරයෙන් අපි ජාතික රක්ෂිත පාසල් ව්‍යාපෘති ආරම්භ කළා. එහි කැපිපෙන අංග දෙකක් තමයි පාසලට ළමා ආරක්ෂණ ප්‍රතිපත්තියක් හඳුන්වා දීම සහායක් ක්‍රියාත්මක කිරීම සහ විනිවිදභාවයෙන් පාරදෘශ්‍ය පැමිණිලි ක්‍රමවේදයක් හඳුන්වා දීම. මොකද අපි දන්නවා මේ රටේ කොයිම ආයතනයකවත් බොහොම පැහැදිලි පැමිණිලි ක්‍රමවේදයක් නැහැ. පැමිණිල්ලක් මොකක් හරි ප්‍රශ්නයක් ඇති වෙලා ඒ ගැන පැමිණිල්ලක් කරන්න ගියොත් පැමිණිල්ල කරපු මනුස්සයව තමයි ඉස්සෙල්ලම කොන් වෙන්නේ. ඊට පස්සේ පැමිණිල්ල වහගන්න හරි මොකක් හරි ඒක වහගන්න තමයි කටයුතු කරන්නේ. ඉතින් අපි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ අර ගුරුවරුන්, දෙමව්පියන් සහ දරුවන් අතර තියෙන සම්බන්ධතාවය වැඩි දියුණු කරන්න. ඒ හරහා දරුවාගේ ආරක්ෂාව සඳහා තර්ජනයක් නොවන ආකාරයට හැමෝගෙම වගකීම සහ වගවීම ඉෂ්ට කරන්න. ඉතින් ඒක තමයි අපි ඉදිරිපත් කරන්නේ. ඒක වැඩ අවුරුදු 1කමාරක වැඩසටහනක්. ඊට අමතරව අපි දරුවන් සහ දෙමව්පියන් එකතු කරගෙන මෙතන තමයි ලස්සනම වැඩේ. මොකද අපි සාමාන්‍යයෙන් කියන්නේ උඩ ඉඳලා පොවනවා යටට මේක කරපන් අරක කරපන් එහෙම නැත්නම් මේක තමයි කළ යුත්තේ කියලා අපි. නමුත් මෙවර අපි හිතුවා දෙමව්පියන් එකතු කරගන්න ඕනේ. මොකද දෙමව්පියොනුත් අනේ මූට දෙකක් ගහලා හදලා දෙන්නේයි කියලා උගන්වලා දෙන්නේයි කියලා තමයි ඉස්කෝලේට බාර දෙන්නේ. ඉතින් ඒ නිසා අපි ඒ සංස්කෘතියෙන් ඈත් වෙන්න ඕනේ නිසා මේ සමාජ සම්බන්ධ ඒ ප්‍රශ්න ගැන සාරංග දැන් තව ටිකකින් කතා කරයි. නමුත් අපි ඒ වෙනමම වැඩමුළු වගේක් කරන්න බලාපොරොත්තු වෙනවා දෙමව්පියන් එකතු කරගෙන දරුවා අපේ ව්‍යවස්ථාව සම්බන්ධව ඔවුන්ට කියා දීලා ඔවුන්ගේ අයිතිවාසිකම් මොනවද, පුරවැසියෙක්ගේ වගකීම් මොනවද කියන එක හඳුන්වා දෙන්න. ඒ එලෙසින් ගෝලීය පුරවැසියෙක් කියන්නේ කවුද කියලා, රටට ඵලදායි පුරවැසියෙක් කියන්නේ කවුද කියන එක. මොකද හුඟක් අය නායකත්ව පුහුණුවීම් ගැන කියනවා. මට ඇත්තටම මේ ළඟකදී මේ නායකත්ව පුහුණුවීම් සම්බන්ධව කෙනෙක් විශේෂඥවරයෙක් කියපු දෙයක් තමයි, විද්වතෙක් කියපු තමයි ඇත්තටම මේ වචනය දැන් අවභාවිතා වෙනවා කියලා. මොකද මේ ඒ තරමට මේ නායකත්වය සම්බන්ධව කිව්වට ඒකිනුත් බලන්නේ නිකන් මේ නිකන් තව කෙනෙක්ව පෙලා දකින වගේ බල
අධිකාරී බලයක් සම්බන්ධව තමයි ඒක හැංගෙන්නේ. නමුත් අපිට හැම කෙනෙක්ටම නායකයෙක් වෙන්න බෑනේ. අපිට අවශ්‍ය වෙන්නේ සාරවත් මිනිස්සෙක්. ඉතින් ඒ නිසා එතනින්මුත් අපි බැහැර වෙන බව අපිට තේරෙනවා. ඒ නිසා ඒ ගෝලීය පුරවැසියෙක් සම්බන්ධව දෙවෙනි මැඩමුළුව කරන්නේ දෙමෝපියන් එක්ක මේ දැන් අපේ රටේ ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා ලිංගිකත්ව අධ්‍යාපනය නැතිකම සම්බන්ධව සහ අන්තර්ජාලය ඔස්සේ දරුවන් ගොඩාක් අපයෝජනටපත් වෙනවා. ඉතින් ඒ සම්බන්ධව වැඩමුළුවක් කරන්න දෙමෝපියන් එකතු කරගෙන තුන්වෙනි එකට අපි අවසානය කරනවා මේ අපි ගුරුවරුන්ගෙන් අහුවාම මොකද්ද තියෙන ලොකුම ප්‍රශ්නේ කියලා. ඒගොල්ලන් කිව්වේ මේ ලිංගික මේ affairs මේ දරුවන් අතරේ තියෙන affairs ඒගොල්ලන් ලොකු ප්‍රශ්නයක්. ඒගොල්ලෝ දන්නේ නැහැ මේවා කොහොමද handle කරන්නේ කියලා. සහ මේ අනික් ප්‍රශ්නේ තමයි ඒගොල්ලන් කිව්වේ මේ සමාජ විරෝධී ලෙස හැසිරෙන දරුවන්. ඒකට කියනවා අපි anti social behavior. මත්පැන් මද්‍රව්‍ය සහ ඒ කලහකාරී දරුවන් සම්බන්ධව. ඉතින් අපි වැඩමුළුව කරනවා දෙමව්පියන් එක්ක ඒ සම්බන්ධව බලක්වා ගන්නේ කොහොමද සහ විශේෂයෙන්ම දෙමව්පියන් සහ දරුවන් අතර තියෙන ඒ සමදියාව වර්ධනය කරන්නේ කොහොමද කියලා. ඒ ගැන වැඩිදුර සාරංග කතා කරාවි. ඉතින් මම ඊළඟට නීතිය සහ පොලිසිය අතින් වෙන්න ඕනේ දේවල් ටික තව මොහොතකින් කියන්නම්. මම දැනට මයික්‍රොෆෝනය බාර දෙන්නම් අපේ විශේෂඥ වෛද්‍යතුමාට. Okay. Good morning, everyone. Thank you very much for joining us. So today is a Universal Children's Day where the whole world is celebrating the rights of a child and the protection of a child. This year's theme is Every Child, Every Right, and we felt that it's very important that we dedicate this day not just to talk about the problems that we have in our country, which we actually know that child protection is a national crisis in Sri Lanka, pretty much like every other crisis, but it's actually very graver than what we expect it to be, because we have a 25% population who is under the age of 18 who are children, which is about 5.1 million children in our country. And with the current state of child abuse increasing at such an alarming state, which has, in fact, it has now become the second or third highest grave crime, according to Sri Lanka's police reports. Child abuse has become one of the top 5 grave crimes in Sri Lanka. And that's not something that we should even remotely be proud of or even remotely be counting numbers about. We really need to do something that is more progressive and constructive in order to try and alleviate this problem. To talk about how Sri Lanka's child abuse and the state of child abuse is affecting the nation at a time when we are in crisis, at a time that we are on our knees economically as well as socially with all of the other problems, it has now become an unbearable strain for the country to manage this situation and to talk about how it affects the health of a nation, the strain on the health of the health services. On my left is Dr. Vinya Aryaratna, who is the president of Sri Lanka Medical Association. He is a very well-known physician as well as very, very closely connected with Sarvodaya for a very long time as a social activist, so he's very well known. And on my right is the very popular actor Saranga Disasekara, who is one of Sri Lanka's very first child protection ambassadors, who was appointed last year, and he's also the brand ambassador for the No Giti campaign. So last year we launched the No Giti campaign, and this is our third Child Protection Mega Month. What we do is from the 1st of October, which is when Sri Lanka celebrates its Children's Day, to the end of November, taking into account 20th of November, which is Universal Children's Day, we have launched for the first time the Child Protection Mega Month during that 2 months period. And we have always continued to go forward towards a goal. So from last year's No Guti to this year, we have launched over the last couple of days, we launched the National Child Secure Schools program over the weekend. And that's basically targeting the schools on helping teachers, empowering teachers via education and training, as well as getting a connection with parents and children in order to
teach them and make them aware of the current state of how unsafe our children are and how the society needs to be taking full responsibility to protect them, giving them the right tools on understanding the psychological development and the social networking that is required to look after our children, and on different aspects as well. But the two key main points that we want to do, and for that we have selected one of the schools in Hikkadua, Sri Sumangala Vidyalaya, with over 1,200 students, to be the beacon school for the southern district. And with that, we've also 39 other schools have joined the program, and we did the training yesterday for about over the weekend for about 100 teachers. And the two key points here is that we want to establish, or we have actually established, a child protection policy for the school, which is actually a state responsibility. These are the things that a state party should be doing, a government should be doing, and also a very transparent complaints mechanism, which is missing in any institution in Sri Lanka, not just schools, even in banks or any other, even in our parliament that is missing. So these are the two things that we have established in order to make it a safe environment for children, because wherever there's a child, safeguarding is a very high priority in the best interest of the child as per the universal principle of child protection. So I will also talk more about how it affects the legal system. Unfortunately, the lawyer who was meant to be here is unwell today, and also how it will affect the law enforcement agents. And unfortunately, the senior retired DIG, Priyantha Jayakodi, is also unwell, so they're both not here, but I will speak after Dr. Vinya talks about the strain on the health services. ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ සභාපති ළමා අපයෝජනය සහ දරුවන්ට එරෙහි හිංසනය සෞඛ්‍ය සේවා පද්ධතියට කෙසේ බලපානවද කියන එක ගැන මම ඔබ ඉදිරියේ අදහස් කීපයක් ඉදිරිපත් කරන්නට කැමතියි. පළමුවෙන්ම ඇත්තටම මේ මාතෘකාව ගැන මේ විදිහට කතා කරන්න සිදුවීම මේ විශ්ව ළමා දිනයේදී ඉතාම කනගාටුදායක කාරණයක්. රටක හැදියාව මනින එක දර්ශකයක් තමයි අපි රටක් හැටියට දරුවන්ට කොහොමද සලකන්නේ කියන එක. 2023 ජනවාරි 1 වෙනිදා ඉඳලා ඒ කියන්නේ මේ වසරේ ඔක්තෝබර් 31 දක්වා කාලය තුල 8000කට වැඩිය දරුවන් බරපතල හිංසනයන්ට හෝ හිංසන කියලා හඳුන්වන්න පුළුවන් තත්වයන්ට ගොදුරු වෙලා තියෙනවා. ඒ වාර්තා වෙච්ච සංඛ්‍යාව පමණයි. මේන් 80%කට වැඩිය දරුවන්ට වෛද්‍ය ප්‍රතිකාර, මනෝචිකිත්සක ප්‍රතිකාර, මනෝවිද්‍යාත්මකව ඔවුන්ට ඒ වෙච්ච හානියට මුහුණ දෙන්න ගොඩක් විදිහේ මැදිහත් වීම කරන්න වෙලා තියෙනවා. ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය පද්ධතිය ඔබ සියලු දෙනාම දන්නවා පසුගිය වසර 3ක පමණ කාලයේදී ඊටාම අභියෝගාත්මක තත්වයන්ට මුහුණ දුන්නා. කොවිඩ් වසංගතයත් ඊට පස්සේ ඇතිවෙච්ච මේ ආර්ථික අර්බුදයක් නිසා. ඔබ දන්නවා මේ මොහොතේත් ඖෂධ හිගයක් තියෙනවා. ඒ වගේම වෛද්‍ය කාර්ය මණ්ඩලවල හිගයක් තියෙනවා. ඒ වගේම අපේ රෝහල්වල විශේෂයෙන්ම හදිසි අවශ්‍යතාවයන් සඳහා අවශ්‍ය ශල්‍ය කර්ම වැනි හදිසි තත්වයන්ට මුහුණ දීම සඳහා අවශ්‍ය වෙන ඒ ඖෂධ ඒ වගේම වෙනත් උපකරණ මේවා හිගයක් තියෙනවා. එතකොට දරුවෙක් යම්කිසි විදියක හිංසනයකට ලක් වුණොත් විශේෂයෙන්ම ලිංගික අපචාරයකට ලක් වුණොත් ඒ දරුවට ප්‍රතිකාර ලබා දෙන්න එහෙම නැත්නම් වෛද්‍ය ඒ අවශ්‍ය පහසුකම් ලබා දීම සඳහා එක විශේෂඥ වෛද්‍ය ක්ෂේත්‍රයක් පමණක් නෙවෙයි මැදිහත් විය යුත්තේ. කායික වශයෙන් ඔවුන් පීඩාවටපත් වෙනවා, මානසික වශයෙන් පීඩාවටපත් වෙනවා සහ සමාජීය වශයෙන් ඔවුන් පීඩාවටපත් වෙනවා. සහ ඒ පවුලත් ඊටාම අසරණ තත්වයකටපත් වෙනවා. එතකොට එතනදී විශේෂයෙන්ම ළමා රෝග විශේෂඥයින් පමණක් නෙවෙයි ශල්‍ය වෛද්‍ය විශේෂඥයින්, ඒ වගේම ළමා ශල්‍ය වෛද්‍ය විශේෂඥයින්, මනෝවෛද්‍යවරුන්, ඒ වගේම සමහර අවස්ථාවල ප්‍රසව හා නාරි වෛද්‍යවරුනුත් සහභාගී වෙන්න වෙනවා. ඒ මොකද ඒ බරපතල ලිංගික අපචාර අපරාධයන්ට මේ දරුවන් ගොදුරු වුණාම එතනදී මේ සෞඛ්‍ය සේවා පද්ධතියට සාමාන්‍යයෙන් තියෙන තත්ත්වයන්ට වැඩි එහාට ගිහිල්ලා ඒ ප්‍රතිකාර සහ ඒ දරුවාට ලැබිය යුතු සියලුම ඒ අවධානය යොමු කරලා ඒ ලැබිය යුතු ප්‍රතිකාර ලබා දීම මහත් අභියෝගයක්
වෙලා තියෙනවා. ඉතින් මේ තත්වයන් යටතේ අපිට මේ කාරණයට කඩිනමින් මැදිහත් වෙලා මීට වසරකට පමණ කලින් වෛද්‍ය තුෂ් වික්‍රමනායක මහත්මිය සඳහන් කරපු ඒ කාරණා ගැන අපි මීට කලිනුත් මැදිහත් වෙලා මේක හදිසි තත්වයක් හැටියට සැලකලා ක්‍රියාත්මක වෙන්න කියලා අපි බලධරයන්ගෙන් ඉල්ලීමක් කළා. නමුත් අපිට පැහැදිලිවම පේනවා මේ තරම් සංඛ්‍යාව වැඩි වෙලා තිබීමෙන්ම මේ තත්ත්වය වෙනස් වෙලා නැහැ කියන කාරණය. දෙවැනි කාරණේ තමයි දැන් සංඛ්‍යාවෙන් මතුවෙන කාරණාවලට ඒ දත්තවලට එහා ගියපු මහා ඛේද වාචකයක් තියෙනවා. එතකොට මේ පවුල් ඊට පස්සේ මේ සමහර ගැහැණු දරුවන් ගැප් ගත්තට පස්සේ ඔවුන්ට මුහුණ දෙන්න වෙන තත්වයන් සමහරලාට මේ තත්වයන් ඔවුන් ඉස්කෝලේ යන කාලෙදි වෙනවා. එතකොට මේවට මුහුණ දෙන්න බැරි තත්වයක් ඒ සඳහා අවශ්‍ය ඒ ආධාරක පද්ධතියක් සපෝට් මෙකැනිසම් එකක් අපේ රටේ ස්ථාපිත වෙලා නැහැ. ඒ වගේම විශේෂයෙන්ම මේ ස්වේච්ඡා සේවා අංශයේත් වැඩ කරන කෙනෙක් හැටියට මා දන්නවා මේ දරුවන්ට රැකවරණය ලබා දීම. ඒ වගේම මේ නෛතික ක්‍රියාදාමයේ තුලත් නැවත නැවතත් ඒ දරුවන්ව ඔවුන්ව හිංසනයට පත් වෙනවා. එහෙම නැත්නම් ඔවුන්ගේ වරදක් නිසා නොවි ඒ තත්ත්වයට පත් වුණත් ඔවුන්ව වරදකරුවෙක් හැටියට තමයි ඒ සමහර වෙලාවට මේ නීති පද්ධතිය තුල සැලකන්නේ. ඒ වගේම අපි දන්නවා මේ දැන් අපි වාර්තා වෙන දරුවන් රැකබලා ගැනීම ඔවුන්ට අවශ්‍ය වෛද්‍ය ප්‍රතිකාර මනෝචිකිත්සක ප්‍රතිකාර ලබා දීම වැනි දේවල් වලට රජයට වැය කරන්න තියෙන මුදල වගේම අපි ඒ වාර්තා නොවන තත්වයන් තියෙනවා. එතකොට සමහර දරුවන්ව මේ අපයෝජනයට ලක් වුණත් මේ සමාජ අවමානය නිසා හෝ වෙනත් කාරණයක් නිසා ඒක ඔවුන් පෙන්වන්නේ නැහැ. එතකොට මේ සමහර හිංසනයන්ට ලක් වෙච්ච දරුවෝ ඔවුන්ට වෛද්‍ය ප්‍රතිකාර ලැබෙන්නේත් නැහැ. පසුව යම්කිසි බරපතල තත්වයකට ඔවුන් රෝගී තත්වයකට පත් වුණාට පස්සේ තමයි ප්‍රතිකාර සඳහා හෝ ඒ වෛද්‍ය උපකාර පතාගෙන ඔවුන් එන්නේ. ඒ වෙනකොට තත්ත්වය බරපතල වෙලා සාමාන්‍යයෙන් එතකොට වැඩි පිරිවැයක් දරන්න වෙනවා සෞඛ්‍ය සේවා පද්ධතියටත් මේ දරුවන්ව ඔවුන්ට නිරෝගී තත්ත්වයට පත් කරන්නට අවශ්‍ය ප්‍රතිකාර ලබා දෙන්න. ඉතින් ඒ නිසා පැහැදිලිවම මේක අපි මේ සඳහා මුළු සමාජයේම මැදිහත් වෙලා නිවාරණය සඳහා යොමු විය යුතුයි කියන එක මම අවධාරණය කරන්නට කැමතියි. මෙතනදී විශේෂයෙන්ම පාසල් පද්ධතිය තුළ අපේ ගුරුවරුන්ට අවදානම් තත්ත්වයේ ඉන්න දරුවන් හඳුනා ගැනීමට මොකද මේ විෂය පිළිබඳ ඕන තරම් පරිශන කරලා තියෙනවා දත්ත තියෙනවා මොන තත්ත්වයේ ඉන්න දරුවන්ද අවදානන්ට ලක් වෙන්න කියන එක හොයාගෙන තියෙනවා. නමුත් මේ සඳහා මැදිහත් වීම වල තමයි දුර්වලතාවය තියෙන්නේ. කොහොමද මේ අවදානම් තත්ත්වයේ ඉන්න දරුවෙක් අපයෝජනයට පත්වෙයි කියලා අපිට තියෙන මේ සියලුම සාධක අපි දැක අපි වුණ හඳුනාගෙන ඒ සඳහා මැදිහත් වෙන්න යාන්ත්‍රණය දුර්වලයි රටේ. ඉතින් ඒ නිසා අපිට පුළුවන් ද මේ කුසලතාවයන් ගුරුවරුන්ට එහෙම නැත්නම් ප්‍රජානායකයින්ට ලබලා දෙන්න. ඒ තුලින් අපිට පුළුවන් මේක වළැක්වීම සඳහා අපි කියන ප්‍රාථමික නිවාරණය සඳහා කටයුතු කරන්න. එතකොට ළමුන්ගේ යහපැවැත්ම සඳහා child well-being කියන එකට අපි මීට වැඩි අවධානයක් යොමු කළ යුතුව තිබෙනවා. ඒ වගේම දෙවැනි සහ අවසන් කාරණය මම මෙතන සඳහන් කරන්න කැමතියි. ලිංගික සෞඛ්‍ය පිළිබඳ sexual health කියන එක පිළිබඳ අධ්‍යාපනය දරුවන්ට අත්‍යවශ්‍යමයි. ඒ සඳහා සෞඛ්‍ය අමාත්‍යාංශය මීට අවුරුදු 10කට 15කට කලින් ඉඳන්ම මේ සඳහා විද්‍යාත්මකව කරුණු අධ්‍යයනය කළා. ඒ පණිවිඩ කොහොමද දරුවන්ට ලබලා දෙන්නේ විධිමත් අධ්‍යාපන පද්ධතිය තුළින් කොහොමද ලබලා දෙන්නේ කියන එක ගැන නිර්දේශ ඉදිරිපත් කළා. සමහරට ප්‍රකාශයට පත් කළා. මේ වගේ දේවල් කරන්න උත්සාහ ගත්තා. නමුත් විවිධ සමාජ කණ්ඩායම් වල විරෝධයන් හමුවේ මේ වැඩසටහන් ක්‍රියාත්මක වුණේ නැහැ. ඒක ඊටාම කනගාටුදායක තත්වයක්. ඒකේ ප්‍රතිඵල තමයි අපි අද අත්දකින්නේ එක පැත්තකින්. ඉතින් ඒ නිසා අපි කියන්නේ මේ දැන් ලිංගික අධ්‍යාපනය කියන වචනේත් වෙනස් වෙලා තියෙනවා. දැන් කියන්නේ ලිංගික සෞඛ්‍ය පිළිබඳ අධ්‍යාපනය. sex education නෙවෙයි. sexual health education. එතනදී මේ ලිංගිකත්වයේ කියන එකේ අපි දකින මේ ශාරීරික පැත්ත නෙවෙයි. එතන විද්‍යාත්මකව සමස්ත සෞඛ්‍යයේ කොච්චර වැදගත්ද ලිංගික සෞඛ්‍ය කියන එක. එතකොට ඒ සඳහා දරුවන්ට අනික් රටවලත් ඒක තියෙනවා. Tamanට කොහොමද තමන්ව ආරක්ෂා කරගන්න තියෙන කුසලතා මොනවද?
වැරදි විදිහට කවුරු හරි තමන්ව ස්පර්ශ කරනවා නම් ඒක දැනගන්න පුළුවන් වෙන විදිහට දරුවා අපි පරිණත කරන්නේ කොහොමද? මේ විදිහේ දේවල් පිළිබඳ අපිට අපේ අධ්‍යාපන පද්ධතිය තුලින් සහ සමහර අවස්ථාවල පෙරපාසලෙන් පටන් අරගෙන පවා අපිට අධ්‍යාපනය ලබා දෙන්න පුළුවන්. මේ මට්ටම් වල අපි මොන විදිහේ පණිවිඩද මොන විදිහේ කාරණා පිළිබඳද දරුවෝ දැනුවත් කරන්න කියන එක ගැන ඕනතරම් විද්‍යාත්මකව පර්යේෂණ කරලා නිර්දේශ තියෙනවා. ඒ නිසා අපිට අලුතෙන් කරන්න දෙයක් නැහැ. මේවා ක්‍රියාත්මක කරන එක තමයි තියෙන්නේ. ඒ නිසා විශේෂයෙන්ම දැන් මේ මාර්ගගතව සිදුවන ළමා අපයෝජනත් වැඩි වෙමින් යනවා. ඒ නිසා විශේෂයෙන්ම අපේ මාධ්‍යවේදීන්ටත් ලොකු වගකීමක් තියෙනවා මේ පණිවිඩ දෙනකොට කොයි විදිහටද අපි ඒවා සමාජගත කරන්න කියන එක අපිට මේ දරුවන්ව මේ තාක්ෂණයෙන් බැහැර කරලා තියන්නට බෑ. ඔවුන්ට තාක්ෂණය පාවිච්චි කරන්න අවශ්‍යයි. නමුත් ඒක කොහොමද වගකීමෙන් සහ ආරක්ෂාකාරී ලෙස පාවිච්චි කරන්න කියන එක ගැන ඕන තරම් අපිට ආදර්ශන තියෙනවා, මොඩල්ස් තියෙනවා, ඒවා අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන්. අපිත් බොහෝ වැඩසටහන් ක්‍රියාත්මක කරලා තියෙනවා. IT යහමග කියන ෆියුෂන් ආයතනයේ කරන වැඩසටහන වගේ දේවල් උදාහරණ හැටියට අපිට දක්වන්නට පුළුවන්. ඉතින් මේ නිසා අවසාන වශයෙන් සෞඛ්‍ය සේවා පද්ධතියට විශාල බලපෑමක් වෙලා තියෙනවා. සාමාන්‍ය දරුවන්ට මේ සාමාන්‍ය ලෙඩ රෝග සඳහා ලබා දිය යුතු ඒ අවධානය සහ ප්‍රතිකාරවලට අමතරව දැන් මේ 8000කට වැඩිය මේ පහුගිය මාස 10 පමණක් දරුවන් අපයෝජනයට ලක් වුණාම වැඩි බරක් දරන්න වෙනවා. ඒක අපරාධයක්. ඒකේ කෙටි කාලීන ප්‍රතිකාර විතර නෙවෙයි, සමහර අවස්ථාවල අපි දන්නවා දරුවන්ගේ ඒ දිගු කාලයකට වෛද්‍ය ප්‍රතිකාර වගේම අවධානය, මානසික ප්‍රතිකාර මේවා ලබා දිය යුතුව තිබෙනවා. මේ ඔක්කොම වළක්ව ගන්න පුළුවන්. ඒ නිසා අපි අවධානය යොමු කළා අපි හැමෝගෙම වගකීමක් හැටියට සලකලා මේ ළමුන්ට එරෙහි හිංසනය, සියලු ආකාරයෙන් දරුවන්ට වෙන හිංසනය නැති කරලා ළමා යහපැවැත්මට අපි අවධානය යොමු කරමු කියලා මම ඉල්ලා සිටිනවා. වෛද්‍යතුමා ඉතාම හොඳින් පැහැදිලි කරලා දුන්නා මේ තියෙන බරපතලකම සහ විද්‍යාත්මක කාරණා ඒ සියල්ලක් ගැනම. ඉතින් මේවා ප්‍රායෝගිකව යෙදවීම ඇත්තටම තියෙන වැඩිහිටියන් වන අප අතේ. මොකද අපි හදලා තියෙන ලෝකයකට තමයි මේ දරුවන් එන්නේ. එතකොට ඒ ලෝකේ කොයිතරම්නම් සුරක්ෂිත ස්ථානයක් කරලා තියෙනවද සහ සුරක්ෂිත ස්ථානයක් බවට පත් කරනවද කියන එක වැඩිහිටි අප සතු වගකීමක්. නෝගුටි ව්‍යාපෘති අපි මුලින්ම පටන් ගනිද්දී ඒ වෙනුවෙන් අපි කතා කරද්දී හුඟක් දෙනෙකුගේ විශේෂයෙන් මගේ පරම්පරාවේ සහ මට කලින් පරම්පරාවලින් ලොකු විරෝධතාවයක් සමහර අවස්ථාවලදී ආවා. ගහන්න නැතුව හදලා බලන්නකෝ ළමයි, එහෙම කරන්න පුළුවන්ද? අපිවත් හැදුවේ ගහලා තමයි, දඬුවම් කරලා තමයි කියලා. එහෙම තමයි හිතෙන්නේ. එහෙම තමයි අපිට උගන්නලා තියෙන්නේ. අර මේ නොගහ හදන දරුවයි හැඳි නොගහ හදන හොද්දට සමාන කරලා තිබුණානේ. ඒකත් වැරදි විදිහට තමයි අපි අර්ථකථනය කරලා තියෙන්නේ. ඒක නොබලා හදන දරුවා කියන එක තමයි පසු කාලීනව නොගහ හදන දරුවා කියලා වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඒ වගේ වැරදි තමයි අපි කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ අපිට කලින් පරම්පරාවෙන් යමක් කළොත් ඒක හොඳද නරකද කියලා හොයලා බලන්න නැතුව අපි දිගින් දිගටම ඒක සම්ප්‍රදායක් විදිහට කරගෙන යනවා. ඉතින් ඒකත් එක දෙයක් වෙලා තියෙනවා, මේ දරුවන්ට ශාරීරික දණ්ඩනයක් කළ යුතුමයි දරුවෙක් යහමගට ගන්න කියලා. දැන් තාත්තා කෙනෙක් විදිහට දැන් මට ඉස්සරටත් වඩා මේ කාරණාව තව ප්‍රායෝගිකව දැනෙනවා. නෑ, දරුවෙකුට ආදරයෙන් සෙනෙහසින් දෙයක් කියලා දෙනකොට සහ ඔවුන් එක්ක නිතරම ආදරයෙන් අපි ගනුදෙනු කරනකොට ඒකේ ලොකු වෙනසක් දැනෙනවා. ඉතින් ඒක මං හිතන්නේ වැඩිහිටියෝ විදිහට, දෙමව්පියෝ විදිහට අපි අත්හදා බැලිය යුතු දෙයක්. ඒ කියන්නේ මේ ගැන විශ්වාසයක් නැති කෙනෙක් වුණත්, මං කියන්නේ කෙනෙක් තරයේම ඉන්නවනම් නෑ, දඬුවම් කරලම තමයි, ශාරීරික දඬුවම්ම තමයි දරුවන්ව හදන්න පුළුවන් කියලා මම යෝජනා කරනවා ඒ වැඩිහිටියන්ට, දෙමව්පියන්ට නැහැ. ආදරයෙන්, කරුණාවෙන්, සෙනෙහසින් දරුවන් එක්ක ගනුදෙනු කරලා, ඔවුන්ව ආමන්ත්‍රණය කරලා
පුළුවන් ඊට වඩා හොඳින් ඔබේ දරුවාට දෙයක් තේරුම් කරලා දෙන්න. දරුවාව යහමගට ගන්න ඔබට පුළුවන්. ඒක මම පෞද්ගලිකව අත්විඳින කෙනෙක්. ඒ හින්දා ඒක උත්සාහ කරලා බලන්න. ඒත් එක්කම තමයි දැන් මේ රක්ෂිත පාසල් ව්‍යාපෘතිය අපි දැන් දවස් 3කට කලින් ආරම්භ කරලා වැඩමුළු පවත්වලා ඊටාම හොඳ ප්‍රතිඵල අද්දුටුවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා අපිට තව තවත් පාසල් වලින් සහයෝගය ලැබේවි, ගුරුවරුන්ගෙන් සහයෝගය ලැබේවි, විදුහල්පතිවරුන්ගෙන් සහයෝගය ලැබේවි, ඒ වගේම රජයෙන් සහයෝගය ලැබේවි කියලා මේ ව්‍යාපෘතිය තවදුරටත් ව්‍යාප්ත කරන්න. මේ සියල්ල හරහා අපි කරන්නේ දැනුවත් කිරීම, මේ පිළිබඳව තියෙන අධ්‍යාපනය වැඩි කිරීම, දෙමව්පියන්, ගුරුවරුන්, දරුවන් මේ සියලු දෙනාම. මොකද වෛද්‍යතුමන් කී ආකාරයටම මේ හිතන ශාරීරික දණ්ඩනය විතරක් නෙවෙයි මානසිකව මේ දරුවන්ට සිදුවන ව්‍යාකූලත්වය අපිට භෞතිකව පේන්නේ නැහැ. නමුත් ඒක හරිම හානිදායකයි. මේක අර අපි කියන්නේ විෂස් සර්කල් එකක් වගේ. ඒක දැන් කෙනෙක් හිතනවා නම් දැන් ඔය ශාරීරික දඬුවම් දෙන වැඩිහිටියන්ගේ ළමා කාලය ගැන අපි පොඩ්ඩක් හාරවුස්සලා බැලුවොත් එහෙම ගොඩාක් දුරට ළමා කාලේ යම් තැනක වුණුත් හිංසනයට භාජනය වෙච්ච අය. එතකොට ඒක තමයි දැන් ඒගොල්ලෝ හිතන්නේ ඒ විදිහට තමයි දරුවෙක්ව හදන්න පුළුවන්. හෝ තමන් හැදිලා තියෙන්නේ ඒ දඬුවම නිසා කියලා හිතනවා. නමුත් ඇත්තටම ඒ තියෙන තුවාල කැලලක්ම තමයි මේ තවත් දරුවෙකුට, තමන්ගේ දරුවාට හෝ තවත් දරුවෙකුට ලබා දෙන්නේ ඒ වැඩිහිටියා අතින්ම. ඉතින් මේක අපි ඒ සර්කල් එක තැනකින් නවත්ත ගත්තේ නැත්තම් මේක තව පරම්පරා ගානාවක් ඉස්සරහට යන්න පුළුවන්. ඒක ලෝක සම්මත පවා බිඳගෙන යන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලාංකිකයන් විදිහට මං හිතන්නේ අපි සියලු දෙනාම ඊටම වගකීමෙන් යුතුව මේ වෙනුවෙන් කටයුතු කරන්න ඕනේ. ඒකට දේශපාලනඥයන්ට, අපි වැනි කලාකරුවන්ට, වැඩිහිටියන්ට, ගුරුවරුන්ට ලොකු වගකීමක් තියෙනවා මේ දරුවන්ට ආදර්ශ සපයන්න. මොකද අපි කරන දෙයක් දැකලා තමයි දරුවෙක් අපිව අනුකරණය කරන්නේ. ඉතින් අපි ශාරීරිකව හිංසනය කරමින් හෝ මානසිකව හිංසනය කරමින් දරුවන්ව යහමගට ගන්න උත්සාහ කරනවා නම් ඒක වහාම අපි නවත්ව ගන්න ඕනේ. මොකද ඒ දේ දැකලා තමයි ඉදිරි පරම්පරාවත් ඒ වැරදි පූර්වාදර්ශම ලබා ගන්න පුළුවන් අන්තරායකර තත්ත්වය තියෙන්නේ. ඉතින් මං හිතන්නේ අපි රටක් විදිහට අර මේ කලින් කිව්වත් වගේ රජයක් විසින්, මේ පාලන තන්ත්‍රයක් විසින් වගකීමෙන් කළ යුතු කාරණාවක් මේ. නමුත් ඔවුන්ට පවා අපිට පුළුවන් නම් පෙන්වා දෙන්න හරි මාර්ගය. මම හිතන්නේ ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ. ඒත් එක මම මේ අවස්ථාවක් කරගන්න විශේෂයෙන්ම මගේ ක්ෂේත්‍රයේ ඉන්න ජනතාව ආදරය කරන, හඳුනන චරිත සියල්ලටම, ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට, රංගන ශිල්පීන් ශිල්පිනියන්ට දායක වෙන්න, අපිත් එක්ක එකතු වෙන්න, මේ හඬ තවත් වැඩි වශයෙන් ජනතාව අතරට ගෙනියන්න. ඒත් එක්කම කලා නිර්මාණ ඔස්සේත් මමත් පෞද්ගලිකව දැනටමත් ඒ වෙනුවෙන් කටයුතු කරගෙන යනවා. ඉතින් මම ආරාධනා කරනවා මගේ සහෝදර කලා ශිල්පීන් ශිල්පිනියන්ටත් මේ පණිවිඩය, මේ දැනුවත්කම අපේ වැඩිහිටියන්ට විශේෂයෙන්ම ලබා දෙන්න කටයුතු කරන්න කියලා. ඒත් එක්කම මාධ්‍යවේදීන් වන ඔබ සියලු දෙනාගෙන්ම මම ඉල්ලා සිටිනවා මාධ්‍ය වාර්තාකරණයේදීත් ඒ දරුවන් පිළිබඳව මාධ්‍ය වාර්තාකරණයේදී තියෙනවනේ යම්කිසි මොකක්ද ඒකට කියන්නේ මේ ආචාර ධර්ම පද්ධතියක් තියෙනවා. ඉතින් ඒවත් පිළිපදිමින් විශේෂයෙන්ම දරුවන් ගැන වාර්තා කරද්දී ඒ දේ කරන්න කියලාත් බොහොම කාරුණිකව ඔබෙන් ඉල්ලනවා. බොහොම ස්තුතියි. දැන් ගොඩාක් වැදගත් කරුණු කාරණා කීපයක්ම කතා කළා. අවසාන වශයෙන් මෙතන
එන්න බැරි වෙච්ච අසනීප වෙච්ච දෙපළගේ පණිවිඩයත් මම අද දෙන්නම්. ඉතින් මුලින්ම අපිට කියන්න තියෙන්නේ නීති පද්ධතිය සම්බන්ධව අපි රටක් රාජ්‍යයක් හැටියට අර දීලා තියෙන පොරොන්දුත් එක්ක දැන් අපි අවුරුදු 30ක් වෙනවා එක්සත් ජාතීන්ගේ ළමා අයිතීන්ගේ සම්මුතියට අත්සන් කළා. නමුත් තාමත් අපිට ඒ දුන්න ඒ පොරොන්දු එදා ඉඳන් අද වෙනකන් ඉෂ්ට කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ එක පොරොන්දුවක් තමයි මේ නීතිය ආවත්කාලීන කිරීම සම්බන්ධව. ඒක මම ඉස්සෙල්ලා කිව්ව විදිහට ඒක urgent and critical කියලා අපි 2018 දී ශ්‍රී ලංකා සැසිවාරයේදී එක්සත් ජාතීන්ගේ ළමා අයිතීන්ගේ කොමිටුව දුන්න ඒ නිර්දේශ පිළිගත්තා. ඒ අනුව අපේ නීති ආවත්කාලීන කිරීම සම්බන්ධව විශේෂයෙන්ම 2021 දී ගරු ශ්‍රේෂ්ඨාධිකරණය ස්වර්ණමය ඓතිහාසික නඩු තීන්දුවක් දුන්නා. මේ ශාරීරික දඬුවම් සම්බන්ධව ඒක සහ මුලින්ම අවශ්‍ය කළ යුතුයි. ඒකේ නීතියේ කිසිම සැකයකින් තොරව unequivocally to prohibit corporal punishment කියන ඒක තමයි හරි තේරුම. මොකද අපේ නීති පද්ධතියේ විවිධ අංශ විවිධ නීතිවල තියෙන්නේ දරුවාගේ වයස පවා වෙනත් ආකාරයකට නිර්වචනය කළා. ඉතින් අපි ගිය අවුරුද්දේ පාර්ලිමේන්තු සභාගත කළා CYPO යෞවනයන්ගේ ළමා සහ යෞවනයන්ගේ ආඥාපනත මේ ප්‍රතිසංස්කරණ සංශෝධන සම්බන්ධව ඒ පළවෙනිම වැදගත්ම එක තමයි එහි කියා තියෙන්නේ දරුවෙක් කියන්නේ 16ට අඩු කියන එක. ඉතින් ඒක 18ට අඩු කියලා ඒක සංශෝධනය කළා. මොකද දරුවෙක් නීති පද්ධතියත් එක්ක ගැටෙන සෑම අවස්ථාවකම අධිකරණය විසින් බයිබලයක් ලෙස පාවිච්චි කරන්නේ මේ ආඥාපනතයි. ඉතින් ඒ ආඥාපනතේ ලෙස මේක හරි විදිහට ජාත්‍යන්තර වශයෙන් පිළිගෙන ඇති දරුවා කියන්නේ 18ට වඩා අඩු කෙනෙක් කියන ඒ නාමකරණයට ඒ සංශෝධනය ගෙනාවා. ඒත් එක්කම එහි 71.6 කියන වගන්තියේ කියනවා බාරකරුවෙක් දරුවෙකුට දණ්ඩනයක් කළොත් එය නීති විරෝධී නොවේ කියන තැන සහ ඒ අයට ඕනෑම ආකාරයකට මේ දරුවාව හැසිරීමේ හසුරුවීමේ හැකියාව තියෙනවා කියලා. ඉතින් ඒ වගන්තිය සම්පූර්ණයෙන් අහෝසි කිරීමට සහ තවත් කරුණු කාරණා දෙක තුනක් ඇතිව මේ සංශෝධනය පාර්ලිමේන්තු සභාගත කළා. නමුත් අවාසනාවකට හැරෙන තැපෑලෙන් ඒ සභාගත කිරීමට දිනයක් නිම කළේ නෑ. මොකද පරිවාස දෙපාර්තමේන්තුව විසින්ම ඒ සම්බන්ධව ඒගොල්ලන්ගේ අකමැත්ත ප්‍රකාශ කර සිටියා, විරෝධය ප්‍රකාශ කර සිටියා. ඒකට හේතුවක් තියෙනවා, සාධාරණ හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි දැනට ඒ ආඥාපනත යටතේ අවුරුදු 16ට වඩා අඩු දරුවන් ගේ බාරකාරත්වය සම්බන්ධව කටයුතු කරන්නේ ළමා සහ කාන්තා අමාත්‍යාංශය යටතේ. නමුත් 16 සිට 18 දක්වා දරුවන් දැන් එතකොට බලාගන්නේ එතකොට ඒ ළමා සහ කාන්තා අමාත්‍යාංශය යටතේ තියෙන පරිවාස දෙපාර්තමේන්තුව සහ ළමා ආරක්ෂක අධිකාරිය යටතේ. නමුත් අවුරුදු 16 සිට 18 දක්වා ඒ දරුවන්ගේ සුබ සාධනය වෙනුවෙන් කටයුතු කරන්නේ අධිකරණ අමාත්‍යාංශය යටතේ තියෙන අධිකරණ පද්ධතිය හරහා. එහෙම නැත්නම් බන්ධනාගාර සේවාව යටතේ. එතකොට මේ දරුවන් ඇත්තටම රඳවා සිටින්නේ අර කොළු වාට්ටුව කියලා අපි ව්‍යවහාරේ පාවිච්චි කරනවා ඒකට. නමුත් මේකට කියනවා රිමාන්ඩ් හෝම්ස් කියලා. රිමාන්ඩ් බන්ධනාගාර ගත වෙලා ඉන්නේ. නමුත් ඒගොල්ලන් වැඩිහිටියන් එක්කම ඉන්න බන්ධනාගාරවල තමයි ඉන්නේ. ඒගොල්ලන්ට වෙනම කොටසක් තිබ්බට ඉන්නේ වැඩිපුරම වැඩිහිටියන් සමග ගැවසෙමින්. ඉතින් මේ තැන්වල ඇත්තටම මේ දරුවෝ හිතුවට වඩා අපයෝජන ලක් වෙන. ඒ දරුවෝ මොකක් හරි හොරකමක් කරලා එතනට ගිහිලා ඉන්නවනම් දැන් ඇබ්බැහිම් වලට පත් වෙලා තියෙනවා. මේක සත්‍යයක්. මොකද ඒ දරුවන්ව භාවිතා කරනවා ඒක ඇතුළේදී මේ මද්ද්‍රව්‍ය එහෙම හුවමාරු කරන්න. ඒගොල්ලන් ඒවට ඇබ්බැහි වෙලා තියෙනවා. ඒගොල්ලන් වැඩිහිටියන්කට ගිහිල්ලා ඔය මසාජ් කරනවා වෙනත් ආකාරයේ ලිංගික මේ සේවාවන් සපයනවා. ඒවට මේ දරුවන්ව යොදාගෙන බොහොම දුක්ඛිත තත්වයක දැන් මේ දරුවන් ඉන්නේ. මං හිතන්නේ නැහැ ඒගොල්ලන්ව කවදාවත් පුනරුත්ථාපනය කරන්නවත් හැකියාවක් තියනවා කියලා. ඒ සේවයවත් මේ දරුවන්ට ලැබෙන්නේ නැහැ. ඉතින් මේවැනි තත්වයක් යටතේ මේ දරුවන්ව තවත් ඒ ක්‍රමවේදය යටතේ තියා ගැනීම සුදුසු නැහැ. ඒක ඇත්තටම අපි මේ කරන තවත් අපරාධයක්. ඒකට කියන්නේ ද්විතීක අපයෝජනයක් කියලා. අර ડોક્ટર විඤ්ඤා ඉස්සලා කිව්වා වගේ මේ ආයතන මට්ටමේ මේ දරුවන් දිගින් දිගටම සමහර විට වෙන හානිය වැඩි. ඒකට කියනවා ද්විතීක ත්‍රිතීක අපයෝජනය කියලා. ඉතින් මේකට විරුද්ධ වීමක් වෙනුවට අපි යෝජනා කළා ගරු ජනාධිපතිතුමාට සහ ඒ නිර්දේශ දැන් අර කමිටුවක් පත් කළා ඒක ලබා දීලා තියෙනවා කියලා කියනවා.
අපි යෝජනා කළා මේ අවුරුදු 16 18 දරුවන්වත් පරිවාස දෙපාර්තමේන්තුවට පවරාගෙන ඒ පරිවාස දෙපාර්තමේන්තුව අවශ්‍ය කරන පුහුණුවීම් තියෙනවා නම් ඒගොල්ලන්ට අවශ්‍ය කරන සපෝට් එක ඕනේ නම් කෙටි කාලීනව හෝ දිගු කාලීනව ඒ බන්ධනාගාර සේවාව ඔස්සේ ඒගොල්ලන්ට ලබා දෙන්න කියලා. අන්තිමේදී බලන් යනකොට මේ රිමාන්ඩ් හෝම් වල මේ කොළු වාට්ටු වල ඉන්නේ දරුවන් 35ක් විතරයි. අපිට ප්‍රමාණයක් ලංකාව පුරා. එතකොට මේ 35න් 25 දෙනෙක්ම ඇත්තටම අද වෙනකොට ඒගොල්ලන්ට අප ලබා දීලා හෝ ඒගොල්ලන්ගේ කාලය නිමා වෙලා ඒගොල්ලන්ගේ බාරකාරත්වය ගන්න කෙනෙක් නැති නිසා වගේ තමයි මේ දරුවන් දැන් රැඳිලා ඉන්නේ. ඉතින් මේ 25 දෙනාව නිදහස් කරන්න පුළුවන්. එහෙම කරොත් තව ඉන්නේ 8 දෙනෙක් එහෙම නැත්නම් 10 දෙනෙක් කියලා අපි හොයාගත්තා. ඉතින් ඒකම අපි විදේශ තානාපතිවරුන් එක කතා කරා අපිට පුළුවන් ද මෙහෙම ගයක් හරි මොකක් හරි ඒ වගේ තැනක් අරගෙන ලොකු තැනකට මේ දරුවන් ඔක්කොම එකතු කරලා ඒ සේවාව එක ස්ථානයකින් ලබා දෙන්න කියලා ඒගොල්ලන් බොහොම කැමැත්තක් දක්වුවා. විවිධ අංශවලින් විවිධ විදේශ තානාපතිවරුන් මේකට බොහොම සහයෝගය දෙන්නම් කියලා. ඉතින් අපිට ඇත්තටම මේක කරන්න පුළුවන් රටක් හැටියට. මොකද අර පාර්ලිමේන්තු සභාගත කළ ඒ සංශෝධනයේ CYPO amendment bill එක ඇත්තටම මේ ලියපු කල්දාහිසපත් දැන් වළංගු නෑ. මොකද ඒකට දිනයක් නැතුව. ඉතින් මෙහෙම නීති සම්පාදනය කිරීමක් සහ ඒක දැන් ඊට පස්සේ ඊළඟට එන ළමා මේ අයිතිවාසිකම් පිළිබඳ කොමිටුවට දැන් අපි දත්ත සපයන්න තියෙනවා. අපි දැන් මෙහෙම එකක් කරා කියලා කියන එකේ කිසිම තේරුමක් නැහැ. ඉතින් ඒ සම්බන්ධව අපි දීර්ඝ වශයෙන් ජනාධිපතිතුමාට බලකිරීමක් කරනවා. ඒත් එක්කම සංශෝධනය අර මං කිව්ව ස්වර්ණමය නඩු තීන්දුවත් එක්ක කිසිම සැකයකින් තොරව ශාරීරික දඬුවම් අහෝසි කිරීම සම්බන්ධව දණ්ඩ නීති සංග්‍රහයේම තියෙන විෂමතා වෙනස් කිරීමට අපි බැඳී සිටිනවා. ඒ ගැන අපි පොරොන්දුවක් දීලා තියෙනවා. ඒ විෂමතා තමයි 1995 දී එක කොටසක් විතරක් අපි වෙනස් කරා 308A කියන එක. ඊට පස්සේ 1996 දී ඒ ශාරීරික දඬුවම් වලට මානසික හිංසනත් එකතු කරලා ඒක සංශෝධනය කළා. නමුත් එදායින් පස්සේ අද වෙනකන් කිසිම වෙන සංශෝධනයක් කරේ නැහැ. එහි තියෙනවා දණ්ඩ නීති සංග්‍රහයේ 82 වන ඛණ්ඩයේ කියනවා අවුරුදු 12කට වඩා අඩු දරුවෙකුට හොඳ හිතින් දඬුවම් කළොත් එය සාපරාධී ක්‍රියාවක් නොවේ කියලාම ලියලා තියෙනවා. ඒ වගේම 341I කියන්නේ ඉලස්ට්‍රේෂන් රෝමන් අකුරු 1 341I යටතේ කියලා තියෙනවා if a school master flogs a student. ඒ කියන්නේ මේ වචනමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේක ආදී ඉංග්‍රීසි මේ භාෂාව. මොකද මේක දණ්ඩ නීති සංග්‍රහය අපේ 1883 දී ලියවිච්ච හද්දා පරණ මේ යල්පැන ගිය මේ සංග්‍රහයක් නීති පද්ධතියක්. මේවා දැන් අපිට හඳුන්වලා දිනුන මිනිස්සු පවා මේවා ඔක්කොම ඒගොල්ලන්ගේ රටවල් වල ගිහිලා නතර කරලා තියෙනවා. අපි විතරක් මේක තාමත් අපේ කිරිහොද්දද සංස්කෘතියද දායාදේද කියලා අපි තාමත් තුරුල් කරගෙන ඉන්නවා. නමුත් ඒ 341 I කියන එකේ if a school master flogs a student. ඒ කියන්නේ ගුරුවරයෙක් ඇතිතරම් දරුවට කසේකින් පවා පහර දුන්නත් මෙය කරන්නේ යහපත් ක්‍රියාවෙන් නම් එය සාපරාධී නොවේ කියන තැනට ඒක කියවෙනවා. ඉතින් මේ දෙක සංශෝධනය කිරීමට අපි බැඳී සිටිනවා. ඒ සම්බන්ධව විශේෂ කොමිටුවකුත් නැවත වතාවක් අවසාන කොමිටුවකුත් පත් කළා. ඒ කොමිටුවට සම්බන්ධ වෙලා අපේ විශේෂඥ දෙනමු ලබා දුන්නා ළමා ආරක්ෂක අධිකාරිය හරහා. ඒක දැන් ළමා සහ කාන්තා අමාත්‍යාංශය හරහා දැන් අධිකරණ අමාත්‍යවරයාට ගිහිලා තියෙනවා කියලා තියෙනවා. දැන් මේක කැබිනට් එකට එකතු කරන්න ඕනේ, ඉදිරිපත් කරන්න ඕනේ. ඉතින් එතන පොඩි මන්දගාමී ගතියක් අපිට දැනෙනවා. ඉතින් ඒ සම්බන්ධව තමයි මේ මාධ්‍ය දැනුවත් කරන්නේ. පුළුවන් නම් ඕගොල්ලන් අදාළ ඇමතිවරුන්ගෙන් අහන්න ඇයි මොකද මේක ඉදිරියට යන්නේ නැත්තේ කියලා. ඒක අපි අත්‍යවශ්‍යයි මේ රටේ සමාජ ආකල්ප වෙනස් කිරීමට. මොකද සමාජ ආකල්ප වෙනස් කර හැක්කේ අංශක බහුවිධ අංශ ඔස්සේ. එකක් තමයි රටේ නීතිය බොහොම පැහැදිලිව තියෙන්න ඕනේ. මොකද නීතියක් තියෙන්නේ මිනිසුන්ගේ හිර කරන්න නෙමෙයි. නීතියක් තියෙන්නේ අපරාධ කරන එක වළක්වා ගන්න. එතකොට නීතියේ මෙවැනි අපැහැදිලිකම් තියෙනවා නම් අන්න ඒ නිසා තමයි ඔය කරුණු කාරණා මේ
නීතිපති දෙපාර්තමේන්තුවට පවා අපි යොමු කරාම එතන හිර වෙන්නේ. මොකද දෙපැත්තටම එතකොට කතා කරන්න පුළුවන්. අවුරුදු 12කට අඩු දරුවෙක් නම් එහෙනම් හොඳ ඉතින් ගැව්වට ප්‍රශ්නයක් නෑ නේද කියන එක. දෙවෙනි එක තමයි මේ නීති පද්ධතියත් එක්ක ආකල්පමය වෙනසක් ඇති කරන්න නම් අපේ අධ්‍යාපන ශාස්ත්‍රයේ වෙනස්කම් ඇති කළ යුතුයි කියන තැන. සහ තුන්වෙනිව තමයි රාජ්‍යයක් ඇටියට රාජ්‍යයක් කියලා කියන්නේ රජය ඒ අධිකරණ සේවාව මොකද දරුවෙක්ගේ මුල් බාරකාරත්වය ඇත්තේ දෙමව්පියන්ට සහ අවසාන බාරකාරත්වය ඇත්තේ රාජ්‍යයට ඒ කියන්නේ රාජ්‍ය අධිකරණයට. එතකොට ඒ රාජ්‍යයට අධිකරණ සේවාව සහ පුරවැසියන් අපිට වගකීමක් තියෙනවා. ඉතින් ඔය බහුවිධ යාන්ත්‍රණය ඔස්සේ හැර අපිට වෙන ක්‍රමයක් නැහැ රටේ තියෙන සමාජ විෂමතා තුරන් කිරීමට. ඉතින් ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ අද කතා කරන්න නීතිඥවරිය හරහා සහ පොලිස්පති DIG මහත්මයා කතා කරන්න හැදුවේ රටේ තියෙන බරපතල අපරාධ සම්බන්ධව top 5 හැටියට දැන් ළමා අපයෝජන ඇවිල්ලා තියෙනවා වාර්ෂික වාර්තා අනුව. ඒක ඇත්තටම හරිම ලොකු ඛේද වාචකයක්. අපි මේ තරම් මේ උග්‍ර වෙයි කියලා කවදාවත් හිතුවේ නැහැ මේ තරම් කෙටි කාලයකදී. මේක මේ 2018 අගවසරේ සිට දැන් වෙනකන් තමයි මේ ප්‍රශ්නය ගොඩක් උග්‍ර වෙලා තියෙන්නේ. ඒකට හේතු කාරණා ගොඩක් තියෙනවා. එකක් අපි හිතන විදිහට මේක සම්මතයක් නෙමෙයි නමුත් අපි හිතන විදිහට සමාජයක හැසිරීම ගොඩක් විට බලපාන්නේ ඉහළ ඉන්න නිලධාරීන් බලධාරීන් කරන හැසිරීම උන්ගේ ක්‍රියාකලාපය අනුව දැන් ගෙදරක අම්මා තාත්තා හැසිරෙන විදිහට දරුවෝ හැසිරෙනවා පාසලක විදුහල්පතිවරයා හැසිරෙන විදිහට ටීචර්ස්ලා හැසිරෙනවා ඒ වගේ මේ බලය යන අධිකාරිය යන විදිහට තමයි Taman කරන දේ බලාගෙන තමයි පුරවැසියන් හිටන් ඉන්නේ ඒ නිසා තමයි අපි හැමතිස්සෙම කියන්නේ අපේ රටට මේ හොඳ දැක්මක් තියෙන ඇල්මක් තියෙන රාජ්‍ය නායකයින් අවශ්‍යයි රාජ්‍ය අපේ නියෝජිතයින් අවශ්‍යයි කියලා. ඉතින් අවාසනාවකට වගේ මම හිතන්නේ පහුගිය ජනාධිපතිතුමා සිරිසේන ජනාධිපතිතුමා පිටවලා යනකොට ඔයගොල්ලන්ට මතක ඇති ඔහු කළ අන්තිම කාර්යය තමයි අර අවුරුදු 19ක යෞවනියක්ව ඝාතනය කරපු රොයල් පාක් ඝාතකයාව නිදහස් කළා තමයි එතුමා සමුගත්තේ. ඒ වගේම ඊළඟට ආපු ජනාධිපතිතුමා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඔහුගේ පළවෙනි ක්‍රියාවක් හැටියට ඔහු කළේ 7 දෙනෙක් ඝාතනය කරපු එයින් ළමයි දරුවෝ 4 දෙනෙක් හිටියා. ඒ රණවිරුවෙක් කියලා පිළි අරගත්ත ඒ ඝාතකයාව නිදහස් කිරීම මේක මේ දීර්ඝ කාලයක් ඔස්සේ නඩුවක් අහිලා ඊට පස්සේ ඒකට ඇපීල් එකක් දාලා ඒකත් පරාද වෙලා ශ්‍රේෂ්ඨාධිකරණය හරහා මරණ දඬුවම නියම වෙච්ච ඝාතකෙක් වයි එතුමා නිදහස් කළේ. ඉතින් මේ දෙකම එක ළඟ ආවහම දුන්න පණිවිඩය සමාජයට දුන්න පණිවිඩය තමයි දරුවෙක්ගේ ජීවිතයක් කියන්නේ අල්පනිත්තක් තරම්වත් වටින්නේ නැති ඒ වගේම මේ රටේ අරාජිකත්වයට මේ අඩිතාලමක් දැම්මා වගේ තවත් විදියකින් කිව්වොත් මේ රටේ අධිකරණය නිර්වස්ත කිරීමක් වගේ දෙයක් තමයි වුණේ ඒ බලය ඒ ක්‍රියාවෙන්. ඉතින් අපි හිතනවා ඒ වගේ තත්වයකදී අපේ රටේ තියෙන මන්දගාමී මේ අධිකරණ ක්‍රමවේදය හරහා දැනටත් අපි දන්නවා මේ නඩුවක් ඇහෙන්න අවුරුදු 10ක් 12ක් යනවා. ඒ අවුරුදු 10 12දී මේ මිනිස්සු අප ලබාගෙන සමාජයේ ඉන්නවා ඒගොල්ලන්ව කොයි ආකාරයකින්වත් මනින්න විදියක් නැහැ ඒගොල්ලන් මොකද කරන්න කියලා බලන්න විදියක් නැහැ නියාමනයක් නැහැ. ඒකට හොඳම උදාහරණය තමයි ජූලි 20යි 20 ඉඳලා ජූලි 20යි 22 වෙනකන් මේ රටේ දරුවන් 16 දෙනෙක් 17 දෙනෙක් ඇත්තටම එක්කෝ ශාරීරික හෝ ලිංගික අපයෝජනය කළ මරා දැම්මා. ඒක මේ රටේ කිසිම බලධාරියෙක් අපේ නියෝජිතයෙක් කතා කරේ නැති වුණාට විදේශ වාර්තාගත වෙච්ච ඛේදවාචකයක් වුණා. මොකද රටේ සාමයක් ඇතිව දුර්භික්ෂයක් නැතුව කිසිම මේ යුදමය පසුබිමක් නැතුව විශේෂ මේ සෞඛ්‍ය මොකක් හරි වගේ මේ එපිඩෙමික් වසංගත තත්වයක් නැතුව මේ තරම් දරුවන් ප්‍රමාණයක් මැරුණ එක ගැන ජාත්‍යන්තරයේ කැළඹීමක් ඇති වුණා. ඒ හා සාපේක්ෂව ඒ කාල සීමාවේදීම එංගලන්තේ ඒ අවුරුදු දෙක තුල එංගලන්තේ දරුවන් දෙන්නෙක් අපයෝජනය කළ මරා දැම්මා. අපේ 17ට
සාපේක්ෂව ඒ දරුවෝ දෙන්නා සම්බන්ධව වසර දෙකක් තුලදී ඒ සැකකරුවන්ව දැන් ජීවිතාන්තය දක්වා සිරගත කරලා තිනවා. ඒ නඩු අවසන් කරලා තිනවා. නමුත් මේ දරුවන් 17 දෙනාගේ සැකකරුවන්ට එදිරිව මේ නඩු ගොනු කරලවත් නැහැ. මොකක්ද ඒකට කියන්නේ අධිචෝදනා ගොනු කරලවත් නැහැ. ඉතින් එවැනි වාතාවරණයක් යටතේ ඒ ලිස්ට් එකේ ඉන්නවා හිටියා මාස 16ක බිලින්දෙක් අමානුෂික ලෙස ශාරීරික ලිංගික අපයෝජනය කරලා හෝටලයක වැසිකිළියක හොයාගත්තා මීගමුවේ. ඒ සැකකරු අත්අඩංගුවට ගත්ත වෙලාවේ එළි වුණා මේ ඒ කෙනා මීට ඉස්සරින්ුත් ළමා අපයෝජනය කරලා දැන් අප මත ඉන්න කෙනෙක් කියලා. ඒ වගේම අවුරුදු 17ක දියණියක් සුදු ඇඳුම් ගන්න, එයාගේ ඉස්කෝලේ පටන් ගන්න සුදු රෙදි ගන්න යුනිෆෝම් එකට ටවුමට ගියා. එයාවත් මේ අමානුෂික ලෙස ලිංගික අපයෝජනයට ලක් කරලා මරා දාලා පාර කොනක පඳුරක් අස්සේ හම්බුණා. ඒ සැකකරුත් ඒ වගේම ළමා අපයෝජනයක් කරලා නිදල් මේ අපමත හිටපු කෙනෙක්. ඉතින් අපි දන්නවා දැන් මේ ක්‍රමය හරියන්නේම නැහැ. ඉතින් මේකට අපිට පිළියමක් අවශ්‍යයි. ඒ පිළියම තමයි එකක් අපේ නීතිපති දෙපාර්තමේන්තුවේ රීතියක් තියෙනවා. මේ රීතිය ගෙනාවේ මම හිතන්නේ 2010 විතර CH අංශය ඔස්සේ ඒගොල්ලන්ට විශේෂ ප්‍රතිපාදන ලැබුණා 2010 2012 කාලයේදී නීතිඥවරුන් පත් කරගන්න සහ විශේෂ වරප්‍රසාද ලැබුණා ඒගොල්ලන්ට ඒ නීති අංශය පත් කරගන්න CH අංශය CH කියන්නේ child අංශය. ඒකෙදී ඒ රීතියක් තියෙනවා මාස 3ක් ඇතුළත මේ දරුවන්ගේ අපයෝජන සම්බන්ධව ඒ එවිඩන්ස් එකතු කරගන්න ඕනේ කියලා මාස 3ක් ඇතුළත. නමුත් දැන් අපි හොඳටම දන්නවා මේක වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ සම්බන්ධව ක්‍රියාත්මක විය යුතුයි. අපි මට මතකයි බොහොම පැහැදිලිව මට මතකයි අපි මේ ප්‍රශ්නේ ඒගොල්ලන්ගෙන් අහපු වෙලාවක අපිට කිව්වා අපේ නීතිඥවරුන් ඔක්කොම අද්දලා තියෙන්නේ කිව්වා මේ political මොනවද ඒකට කියන්නේ දේශපාලන ප්‍රශ්න සම්බන්ධව තියෙන නීතිමය කටයුතු වලට ඒ අංශයේ නීතිඥවරුන්වත් පාවිච්චි කරන නිසා මේ අපේ දරුවන් සම්බන්ධ කටයුතු ප්‍රමාද වෙනවා කියන එක. ඉතින් ඒක අපිට පිළිගත හැකි නොහැකි තත්වයකට දැන් පවතින තත්වය යටතේ අපි හිතන්න ඕනේ. සහ අනික එක තමයි අපි යෝජනා කරනවා වෙන රටවල් වල ක්‍රමවේදයක් තියෙනවා. ඒකට මම හිතන්නේ නඩුකාරවරුන්ට පුහුණු වීමක් හෝ දැනුවත් වීමක් අවශ්‍යයි. එවැනි බරපතල අපයෝජන කරනකොට වෙන රටවල් වල අපදීම තහනම් කරනවා. එකක්. එහෙම නැත්නම් අප දුන්නොත් මේගොල්ලන්ට අර ටැග් ඉලෙක්ට්‍රොනික ටැග් කියලා කකුලට දානවා මේ විද්‍යුත් වලල්ලක්. ඒ විද්‍යුත් වලල්ල දැම්මයින් පස්සේ මේ මිනිස්යාට යන්න පුළුවන් දේශ සීමාව සීමා කරනවා. එතකොට අපි හිතමු උදාහරණයක් ලෙස මේ කිලෝමීටර් 30ක්. ඒ කිලෝමීටර් 30 ඇතුළත මේ මිනිස්යාට අවශ්‍ය කරන යාගේ වෘත්තියට අවශ්‍ය විදිහට සංචරණය කරන්න පුළුවන්. නමුත් ඒ දේශ සීමාව පන්නපු ගමන්ම එයා රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ එයාගේ පළාතේ පොලිසියත් එක්ක. ඒ පොලිසියට අලාම් එකක් යනවා. ඒ දේශ සීමාව පන්නපු ගමන්ම. ආයිත් රාත්‍රී 7 ඉඳන් උදේ 7 වෙනකන් කර්ෆියු තියෙනවා මේ මිනිස්යාට. ඒ මිනිස්යාට Tamanගේ ඉස්සරහා වත්තේ ගේට්ටුවෙන් එළියට යන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ විදිහට මේ මිනිස්යාගේ ඒ කෙනා කොහෙද ඉන්නේ කරන්නේ මේ සමාජයට එයාගෙන් බලපෑමක් තියනවද නැද්ද කියන එක විතරයි මේ බලන්න හදන්නේ අපි. එහෙම කරපුවාම මේ මිනිස්යාට බෑනේ හිර කූඩුවක මේ අර කූඩුවක ඉන්න කුරුල්ලෙක් වගේ ඉන්න. එතකොට අනිවාර්යෙන් නඩු ඉක්මනට ඇහෙනවා. මොකද මේ මිනිස්යාටත් ඕනේ Tamanට තියෙන චෝදනාව හරිද වැරදිද කියලා නිර්දෝෂී වෙන්න ඕනකමක් තියෙනවා. එතකොට ඔය උදාසීන ගතියක් නීතිඥවරුන්ගේ පවා නිකන් දින ඉල්ල නඩුව මේ දික් කරන තත්වයකට එන්නේ නැහැ. ඉතින් අපි යෝජනාවක් කරනවා මේ ළමා අපයෝජකයන් සම්බන්ධව පුළුවන් නම් මෙන්න මේ ක්‍රමය ගරු අධිකරණ ඇමතිතුමාට මේ සම්බන්ධව ක්‍රියා කරන්න ඒ වගේ ටැග් සිස්ටම් එකක් අපේ රටට හඳුන්වා දෙන්න කියලා. ඉතින් ඒක තමයි අද සාකච්ඡාවේ මට කියන්න තියෙන දේවල්. අපිට කියන්න පුළුවන් every child every right සෑම දරුවෙකුටම සෑම අයිතියක් වශයෙන් අපිට දෙන්න පුළුවන් යෝජනා තමයි මේ අලුතෙන් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මම දැන් ආරාධනා කරනවා ඔයගලන්ට ප්‍රශ්න තියෙනවා නම් මඬුල්ලෙන් අහන්න කියලා.
මම කැමැති පොඩ්ඩක් එකතු කරන්න ડોક્ટર විඤ්ඤා කියපු අර ලිංගික සෞඛ්‍ය අධ්‍යාපනය සම්බන්ධව මම හිතන්නේ අත්‍යවශ්‍ය කරන තමයි අපි දරුවන්ට කියා දෙන්න ඕනේ මේ කන්සෙන්ට්. එහෙම නැත්නම් කැමැත්ත. එහෙම නැත්නම් අනුමැතිය. කන්සෙන්ට් කියන එක එපා කිව්වොත් එපා බෑ කිව්වොත් බෑ කියන්න දරුවාව බලාත්මක කිරීම සම්බන්ධව අර කිව්වා වගේම අපි හිතනවා නම් දරුවෙක් පරිණතයි කියලා අපේ නිවසින් දෙමව්පියන්ගේ නිරන්තරයෙන්ම දකින පරාසයෙන් එළියට ඒ දරුවව දැන් පෙරපාසලකට හෝ යවන්න මේ දරුවාට යම් හැකියාවක් තියෙනවා නම් ඒ දරුවා ඒ වයසට පරිණත නම් කියලා අපි හිතනවා නම් අනිවාර්යෙන් ඒ දරුවා පරිණතයි මිනිස්සුන්ට නෑ බෑ කියන්න. එතකොට අර කියන good touch bad touch එහෙම නැත්නම් අර රතු traffic light එක red yellow green කෑ ගහන්න දුවන්න කියන එක උගන්වන්න ඕනේ. ඒ consent එක ඒ අනුමැතිය එපා කියන්න උගන්වන්න ඕනේ. ඒක මම හිතන්නේ චූටි කාලේ ඉඳලම දැන් ඔය යෝන් වියට යනකම් ඒ consent සම්බන්ධව එපා කියන එක සම්බන්ධව කියන්න ඕනේ. අනික එක තමයි මේ consent සම්බන්ධව මෙතන තියෙනවා ලොකු විකෘතියක්. ඇත්තටම මේක මම කැමති මාධ්‍යවේදීන් මේ සම්බන්ධව අහනවා නම් පොලිස් දෙපාර්තමේන්තුවේ ලොක්කන්ගෙන් මොකද ඒගොල්ලන් මේක බෙදනවා rape with consent rape without consent කියලා. ඒ කියන්නේ ලිංගික අපයෝජන වර්ගීකරණය කරනවා කැමැත්ත ඇතිව සහ කැමැත්ත නැතුව කියලා. කැමැත්තක් නැතුව මේ කැමැත්තක් ඇතුව රේප් වෙන්න බෑ. රේප් කියන්නෙම තමන් කැමැත්ත දුන්නේ නැහැ කියන එකයි. බලහත්කාරී කියන එකයි. එතකොට මේ බලහත්කාරී විදිහට යමක් කරනවා කියන්නේ ඒක මේ ප්‍රචණ්ඩත්වයේ හැර නෙමෙයි. එපා කිව්වොත් එපා කියන එක අහන්න නැතුව කරන ලිංගික මේ ක්‍රියාවලිය තමයි රේප් කියලා කියන්නේ. එතකොට මේ පොලිසිය හැබැයි මේක බෙදනවා rape with consent rape without consent කියලා. ඒගොල්ලන්ගේ ඒ වර්ගීකරණයේ තියෙනවා. මට ඇත්තටම තේරෙන්නේ නැහැ කොහොමද ඒගොල්ලන් ඒක කරන්නේ කියලා. එතකොට rape with consent කියලා බෙදුව ගමන් ඒගොල්ලෝ කියන්නේ මේ ළමයාගේ වැරද්දයි කියලා. ළමයා කැමති වෙලානේ ගියේ. ඉතින් මොකද කරන්නේ කියලා. ළමයාට මෙතන අනික් එක තමයි මෙතන ලොකු මේ මම හිතන්නේ misunderstanding එකක් තියෙනවා මිනිස්සුන්ගේ 16 කියලා කියන්නේ ලිංගික ක්‍රියාවලිය යෙදීමට අනුමැතිය ලබා දීමට වයස 16. නමුත් 18 තමයි බඳින්න පුළුවන් සානික් දේවල් කරන්න පුළුවන්. ඒ අනුව 18ට වඩා අඩු කෙනෙක් ගැප් ගත්තොත් ඒක අනිවාර්යෙන් කැමැත්ත ඇතිව කැමැත්ත නැතිව කියලා අපේ නීති පොතේ නැහැ. සදාචාරාත්මකව එක බලන වෙන විදිහක් ඇති. එතකොට නීති පොතේ නැත්තම් අපිට පොලිසිය කොහොමද මේක මේ rape with consent rape without consent කියන එක මට තාම ඒගොල්ලන් හරියට උත්තරයක් දුන්නෙත් නැහැ. ඇයි එහෙම ලියන්නේ කියන එක මම දන්නෙත් නැහැ. ඒක ලොකු ප්‍රශ්නයක් දැන් අපිට. ඒ නිසා ඒ සම්බන්ධව මම හිතන්නේ බොහොම පැහැදිලි නිර්ණායකයන් ඒක ඩෙෆිනිෂන් එක පැහැදිලි විය යුතුයි. වෙන මුකුත් ප්‍රශ්න අහන්න තියෙනවද? හරි බොහොම ස්තුතියි මේ ප්‍රශ්නෙට. ඒ රිට් පෙත්සම දාලා තියෙන්නේ අභියාචනාධිකරණේ. රිට් පෙත්සමක් ගොනු කරන්නේ අභියාචනාධිකරණේ. ඔබ හරි ඒ අංකය මේ නඩු අංකය 305යි ඉරලක් 20යි 23 මම හිතන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට එමෙනි රිට් පෙත්සමක් ගොනු කරලා තියෙන්නේ. ඒකට හේතුව තමයි අවුරුදු 4මාරක් 5ක් තිස්සේ මේ පාසලක් තුල සිදුවෙච්ච මානසික හිංසනයක් සම්බන්ධව කෙරුණු පැමිණිල්ලක්. ඒ පැමිණිල්ල ගෙනියන්නේ ජාතික ළමා ආරක්ෂක අධිකාරිය. දැනට නඩු පවරලා තියෙන ළමා ආරක්ෂක අධිකාරිය. නමුත් මේ දරුවාට දිගින් දිගටම වෙච්ච හානිය නිසා
ඒ දෙමව්පියන් ඉදිරිපත් වුණා, දරුවා ඉදිරිපත් වුණා, දාතික වින්දිතෙන් සහ ළමා වින්දිතෙන් සහ සාක්ෂිකරුවන් ආරක්ෂා කිරීමේ අධිකාරියට උන් පැමිණ ලක් කරා. එහිදී විශේෂ ත්‍රිපුද්ගල කමිටුවක් හරහා ලොකු විමර්ශනයක් කළා. පිටු 30ක වාර්තාවක් ඉදිරිපත් කළා. ඒ වාර්තාවේ මනෝවෛද්‍යවරුන්ගේ වාර්තාවකුත් තිබ්බා. එහි බොහොම පැහැදිලිව කියලා තිබුණා මේ දරුවාට මානසික හිංසනයක්ට ලක් වෙලා තියෙනවා. ඒ දිගින් දිගටම සිද්ධ වෙච්ච අකරතැබ්බ නිසා පාසල් තුලදී කියලා. නමුත් අවාසනාවකට අධිකරණය මේ වාර්තා දිගින් දිගටම ඉල්ලද්දිත් මේ මෑතක් වෙනකන් ඒ රිට්පෙට්සම යනකන් ඒ වාර්තා අධිකරණයට යොමු වෙලා තිබෙන්නේ නැහැ. කොටින්ම ඒ දෙමාපියන් දැනගෙන හිටියෙත් නැහැ. නමුත් මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි එවැනි අපයෝජනයක් හෙළි වූ විගස ළමා ආරක්ෂක අධිකාරිය පනතේත් වින්දිතෙන් සහ සාක්ෂිකරුවන් ආරක්ෂා කිරීමේ පනත යටතේ බොහොම පැහැදිලිව වගන්තිය තියෙනවා. අර අපේ අර මං කියපු ජාත්‍යන්තර පිළිගැනීම එනම් දරුවාගේ යහපත උදෙසා කියන මූලධර්මය, the global principle of in the best interest of the child කියන වගන්තිය මේ පනත් දෙකේම මුලින්ම ලියලා තියෙනවා. එතකොට මෙහෙම මුලින්ම ලියලා තියෙනවා නම් මං හිතන්නේ ඒ වින්දිතෙන් සහ සාක්ෂිකරුවන් ආරක්ෂා කිරීමේ අධිකාරියට මුලින්ම තිබ්බා මේ දරුවන්ගේ දෙමව්පියන්ව දැනුවත් කරන්න, මේ දරුවාව වෛද්‍ය සායනයකට යොමු කරන්න, අවශ්‍ය කරන වෛද්‍ය ප්‍රතිකර්ම ලබා ගැනීමට, ඒ දරුවාගේ ආරක්ෂාව සපයන්න, කොහොමද දැන් දිගින් දිගටම මේ දරුවා කොහොමද ඉන්නේ කියන එක ගැන බලන්න, සහ අවසාන වශයෙන් හරි ඒ සම්බන්ධව නඩු කටයුතු සම්බන්ධව ඒ අදාළ ආයතන වලට ඒ පණිවිඩ ඒ වාර්තාව ලබා දෙන්න. එහෙම නැත්නම් ඒගොල්ලන්ටත් තියෙන පනත ප්‍රකාරව ඒ විස්තර වෙනමම වුණත් නඩුවක් ගොනු කරන්න හැකියාව තියෙනවා. ඒගොල්ලන්ගේ ඒ විශේෂ පොලිස් අංශයක් තියෙනවා. ඒ අංශය හරහා ඒගොල්ලන්ට නීතිපතිට යොමු කරන්න පුළුවන්. එතකොට නමුත් අවාසනාවකට ඒක සිද්ධ වුණේ නැහැ. ඒක සිද්ධ වුණේ නැති වුණාම අර නඩුව ගොනු කරලා තියෙන අධිකාරිය පවා ඒ සම්බන්ධව ක්‍රියාත්මක වුණේ නැහැ. ඉතින් මම හිතනවා මේ නඩුවේ දැන් ඒගොල්ලන් ඒකට විරෝධය පෑවා. ඒ වාර්තා ඉල්ලුවාම ඒකට දෙන්න බෑ කියලා. නමුත් බොහොම ස්වර්ණමය ලෙස නැවත වතාවක් අභ්‍යාජනාතිකරණය අතුරු නියෝගයක් නිකුත් කළා. නෑ මේක දෙන්න ඕනේ, මේක බරපතල සිද්ධියක්, ඒ නිසා මේක දැන් වහාම අධිකරණයට නිකුත් කරන්න කියලා. සහ අපි හිතුවා මේ නඩුව මේ නිෂ්ප්‍රභාවයි කියලා. මොකද විරෝධය ප්‍රකාශ කරපු නිසා ඒක ලබා දෙන්න. නමුත් ඒ නඩුව දිගටම ගෙනියන්නේ කියන තැනට පවා දැන් අධිකරණයේ නියෝගය ලබා දුන්නා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ නියෝගය හරහා අදාළ ආයතනවල බලාත්මක කිරීමක් වේවි. මොකද මේ යන ඒ ඉබිගමන ශීඝ්‍රවත් වේවි. සහ වෙනත් වින්දිත දරුවන් සහ දෙමව්පියන් දරුවන් වෙනුවෙන් ක්‍රියා කරන දෙමව්පියන් අවුරුදු 5-10 ගිනි මැලයක මේ පිච්චන ළමයි පිච්චන පවුල් ඉන්නේ. ඉතින් මං හිතන්නේ කිසිසේත්ම මේ සාධාරණයි කියලා. ඒ පනත් හඳුනා ගන්න පුළුවන් ඒ විදිහට තීරණ ගන්න පුළුවන් නිලධාරීන් සහ බලධාරීන් අපට අත්‍යවශ්‍ය වෙනවා. සහ ඉක්මනින් මේ දරුවාගේ යහපත උදෙසා ක්‍රියා කරන්න පුළුවන් රාජ්‍ය සේවකීන් අපට අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපි හිතනවා මේ නඩු තීන්දුව බලාත්මක වේවි, තවත් ඓතිහාසික නඩු තීන්දුවක් වේවි කියලා. වෙන ප්‍රශ්න තියෙනවද? මොකද? ඇහෙන්නේ අය කියන්න. යහපත් ගුරුවරයෙක් ඉඳ නෙමෙයි.
හරි. බොහොම ස්තුතියි. ප්‍රශ්නේ අපහැදිලි. මම කියන උත්තරේ අපහැදිලිලා මම නිවැරදි කරන්න. හරි. රටක නීතියක් සම්පාදනය කරන්නේ එක ජන කොට්ටාස ඉලක්ක කරගෙන නෙමෙයි. එක වෘත්තියන් ඉලක්ක කරගෙනත් නෙවෙයි. අර මම කියපු උදාහරණයක් ලෙස ඉලස්ට්‍රේෂන් හැටියට තමයි ඒක දීලා තියෙන්නේ. ඒකේ ඒ වගන්ති යටතේ පහර දීම කියන ඛණ්ඩය යටතේ විවිධ ස්ථානවලදී පහර දීම් වලට ලක්වන්නේ කොහොමද කියන උදාහරණයක් හැටියට තමයි මේ දරුවා පාසලකදී පහර දීමකට ලක් වෙන එක ස්කූල් මාස්ටර් ෆ්ලොග්ස් ස්ටුඩන්ට් කියලා ඒ උදාහරණයක් දීලා තියෙන්නේ. නමුත් රටක නීතියක් හැදෙන්නේ සමස්තයක් ලෙස. එතකොට මේක රජයේ සේවකයෙක්ද පෞද්ගලිකද ධනවතෙක්ද නැද්ද වෘත්තිකයෙක්ද නැද්ද කියන එක අදාළ නැහැ. එතකොට රටේ නීතිය එක වෙන්න ඕනේ. හරි. ඒ අනුව දරුවෙක්ට පහර දීම වයස අනුව හෝ හොඳ හිතින් හෝ සිදු නොකළ යුතුයි කියන තැනට තමයි ජාත්‍යන්තර වශයෙන් පිළි අරගෙන තියෙන්නේ. ඒක තමයි අපේ රටත් දැන් රැටිෆයි සයින් කියන්නේ සම්මුතියට එකඟයි කියලා අත්සන් කරන එක. රැටිෆයි කියලා කියන්නේ මෙයා අපේ අධිකරණයට එකතු කරගන්නවා කියන එකඟතාවය. ඒක කරලා තියෙනවා අපේ රට. ඒ කරලා තියෙන නිසා තමයි 1995 දී දණ්ඩ නීති සංග්‍රහයේ එක් ඛණ්ඩයක් සංශෝධනය කළේ. නමුත් සම්පූර්ණ දණ්ඩ නීති සංග්‍රහය සංශෝධනය කරන්නේ නැතුව බාගෙට කරපු නිසා තමයි දැන් මේ විෂමතාවය ඇති වෙලා තියෙන්නේ. එතකොට ඒ අවශ්‍ය කරන දැනුම ලබා දීම සහ ඒ පුහුණු වීම සහ ඒ ගුරුවරුන්ට ඇත්තටම අපි මේ පුහුණු වීම කරනකොට ඊයේ අපි තමයි මේ රක්ෂිත පාසල් ව්‍යාපෘතිය ආරම්භ කළේ. ඒක තමයි අර අධ්‍යයනය 2017 කරපු මේ ලොකු අධ්‍යයනයේ ළමා ආරක්ෂක අධිකාරිය කරපු අධ්‍යයනයෙන් පිළිඹු වුණා ගුරුවරු 60%ක් කියලා තිබ්බා ඒ අධ්‍යයනයේදී. ඔව් අපි දඬුවම් කරනවා අපි ඒ ගැන කනගාටු වෙනවා. නමුත් අපිට වෙන විකල්පයක් දන්නේ නැtei කියලා. ඒ යන්නේ 60% වෙනුවෙන් මේ වගේ දේවල් කරන්න ඕනේ කියලා තමයි අර මේ රෙකමෙන්ඩේෂන්ස් නිර්දේශ 18ක් ඒ අධ්‍යයනයේ මේ කියා දීලා තිබුණේ. තවත් එකක් එයින් පිළිඹු වුණා දරුවන් 80%ක් එක් වාර කාලයකදී ශාරීරික දඬුවමට 53%ක් ශාරීරික අපයෝජනයට 72.5ක් මානසික හිංසනයට ලක් වෙනවා. ඒ වගේම අර කියපු 60%ක් ගුරුවරු තමන් වෙන විකල්ප ක්‍රමයක් දන්නේ නැtei කියන එක ඒ අවස්ථාවේදී පිළිඹුණා. ඉතින් ඒ අවශ්‍ය කරන පුහුණු වීම දිය යුතුයි කියන එක ඒ හැම රෙකමෙන්ඩේෂන් එකක්ම නිර්දේශයක්ම ක්‍රියාත්මක කර යුත්තේ කවුද මොන ආයතන කියන එකත් ඒ අධ්‍යයනයේ බොහොම පැහැදිලිව ලියවිලා තියෙනවා. ඒ බොහෝමයක් තිබුණේ ළමා ආරක්ෂක අධිකාරියට සහ අධ්‍යාපන අමාත්‍යාංශයට. ඉන් කීපයක් තිබුණා ළමා ආරක්ෂක අධිකාරියට සෞඛ්‍ය අමාත්‍යාංශයට. තවත් බොහොම කුඩා ප්‍රමාණයක් තිබා ළමා ආරක්ෂක අධිකාරියට සහ අධිකරණ අමාත්‍යාංශයට. ඉතින් මේ දේවල් ක්‍රියාත්මක වෙන්නේ අපේ රටේ නීති රීති ඕනතරම් දේවල් තියෙනවා. නමුත් මේවා ක්‍රියාත්මක නොවන නිසා තමයි මේ තරම් දැන් මේ ප්‍රශ්නයක් පැන නැගිලා තියෙන්නේ. ඉතින් දැන් මේ ප්‍රශ්නයට උත්තර සපයන්න අපිට ඇත්තටම ආර්ථික වශයෙන් සහ සම්පත්දායකත්වයෙන් හෝ වෙනත් ක්‍රමයක් නැති තැනකට දැන් අපිපත් වෙලා තියෙනවා. ඒ වෙනකොට වෙන්නේ අර වැඩිහිටියන්ට කොහොම හරි ඒගොල්ලන්ගේ ප්‍රශ්න निराකරණය වෙයි. නමුත් සමාජයේ ආරක්ෂාව ලැබිය යුතු the most vulnerable ගොඩාක්ම අවදානම් තත්වයට පත්වන ඒත් අපිට ඡන්දයක් නැති දරුවන් වෙනුවෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ. ඒ වගේම කාන්තාවන් වෙනුවෙන් 52ක් කාන්තාවන් වෙනුවෙන්ුත් ඒගොල්ලන්ගේ ඡන්දය තමයි වැඩිම ලැබෙන්නේත්. ඒ කියන්නේ 52ක් කාන්තාවගෙන් තමයි ඡන්දය වැඩිම ලැබෙන්නේත්. නමුත් ඒගොල්ලන්ට ශක්තියක් බලයක් නැහැ අතරම් කතා කරන්න. ඒ නිසා කාන්තාවන්ගේ සහ ළමයින්ගේ ප්‍රශ්න විසඳීම සම්බන්ධව පසුගාමීත්වයක් අපේ රටේ තියෙනවා. Sorry, can you repeat please? You mentioned about no support mechanism. Yes. Would you mind elaborating on that? Yes. So, your good work is to do much more on that. Yes, no, actually we are doing what I meant was now in the case of child abuse, you need a comprehensive care system, right? It's not just focusing on the medical aspect or psychological aspect, social aspect, because a child who is subjected to this kind of violence,
generally come from very, very, even the parents, or even most of the time it's a single parent who is unable to really support the entire process of caring for the child after the incident. So there are like organizations, non-governmental organizations are there, but then you need a comprehensive planned approach from the moment that the child is brought to the attention of the system until the child is what we call reintegrated to the system. Now, when you look at some other very serious cases of child abuse which result in teenage pregnancy, for example, which I am very familiar with, we run teenage mothers' homes, a few organizations, and it's very extremely difficult because you have a child who is like 11, 12, 13 years old who is pregnant, who has to go to a maternity clinic before the child is delivered. So you can imagine a child walking into a maternity clinic where the other elderly women, pregnant women are there. It's a very unusual situation. So you need to have a system where this child who is though pregnant is still a child. You need a system to take care of the child in a certain within privacy, right? In a more sensitive manner. In a more sensitive manner. So that is not there. So you have to have constant counseling. You need to have social workers to look at any economic aspects related to the family. And once the child is born, this mother, the teenage mother, can't relate even to the Yes. child, and there's a disconnect, and she can't care for the child. So what happens? And most of these children get pregnant when they are in school. So they would like to continue their education, but by the time the case is over, this child is no longer a child, past 18 years, and they have to find a way how they can continue with their lives, future, find a partner, all these things. So it's a very complicated thing. So that comprehensive care system is not there, but in other countries, such comprehensive care systems are in place. In fact, even children are allowed to go to school in other countries. If you are pregnant, being pregnant doesn't necessarily automatically mean that you lose your right for education. But whereas in our country, the very first thing that will happen, even if you hold a hand with a boy, is to get expelled. That's the first thing that happens in school. So getting pregnant is not a reason to lose your educational rights, your ability to actually look after that child later on in life. So if you throw these young mothers into from frying pan to fire, you're invariably going to cause a bigger strain on the community, bigger strain on the national resources, because neither are these mothers educated, neither are these mothers mature. It's not the intelligence, neither are these mothers mature, and neither are these mothers independent. So you have a very warped system at the end of it all. ඉතින් අනිවාර්යෙන් මේ ළමා ගැප් ගැනීම සම්බන්ධව අපි මීට වඩා සංවේදීව සහ ඔවුන්ගේ සම්පූර්ණ පෞද්ගලිකත්වය සහ සුරක්ෂිතභාවය ආරක්ෂා කරමින් කටයුතු කරන ස්ථාන ලබා දීම තමයි ඩොක්ටර් වින්‍යා මේ පැහැදිලි කළේ. අපිට අත්‍යවශ්‍යයි මේ දරුවන්ගේ අධ්‍යාපනය දිගටම කරගෙන යාමට සැලැස්වීම. මොකද අතින් ඇල්ලුවත් පාසලෙන් මේ අස් කරන තත්ත්වයක් දැන් තියෙන්නේ ළමයි. ඉතින් ගැප් ගත්ත ගමන්ම මේ වගේ සිද්ධියක් වෙච්ච ගමන් මුලින්ම තියෙන්නේ පාසලට එන එක නතර කරනවා. නමුත් අපේ අධ්‍යාපන පනත්වල එහෙම නතර කරන්න කිසිම හේතුවක් නැහැ. හැබැයි කනගාටුවට කාරණාවක් තමයි අපි මේක පෙරේදා තමයි ඉගෙන ගත්තේ. අපි සංවිධානයක් හැටියට අපි ඔයගලන්ට කියන්නම් අපේ ව්‍යවස්ථාවේ අධ්‍යාපනය ලබා ගැනීම අයිතියක් හැටියට හඳුන්වා දීලා නැහැ. ඔයගලන් දන්නවද ඒක? මම දන්නේ ඔයගලන් දන්නවද කියලා මාධ්‍යවේදීන් හැටියට. ඉතින් දරුවන්ට අධ්‍යාපනයක් ලබා දීම අපේ රටේ අයිතියක් නැති වෙනකොට අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සම්බන්ධව අධ්‍යාපන විප්ලවය කියලා වචන පාවිච්චි කරන එක ඇත්තටම ටිකක් විහිළුවක්. මොකද කවුරුත් දන්නේ නැහැ මොකක්ද ඇත්තටම දරුවෙක්ට ලබා දිය යුතු අධ්‍යාපනය කියනවත්. Sure. For a child reporting that one family member is causing the problem, for the child to be removed when he or she has siblings, they have another parent, they might have a grandparent, but the
Yes. It's actually a situation which Dr. Vinya said about the holistic approach that we require to look after a child. And within that holistic approach, having a very sound and stable state mechanism is very important. So we are failing miserably as regards to the state mechanism. It's not a government mechanism, it's a state mechanism, and that includes every government that comes into power. Governments change. But we don't have in this country, even as we speak, right, Dr. Vinya, a national child protection policy that is yet active. I mean, we've been quite active about it. We've been very insistent about the fact that this child protection policy that was approved in the back end of 2019 should now be implemented. It's meant to be implemented within a 5-year program. But it was delayed for almost 1.5 years, and now it's dragging its feet about. And with such a crisis in the country, I believe Dr. Vinya gave a very eloquent interview not so long ago to say that this is very crucial that we have this policy in place. And with a national protection policy, these things should come into play about children in care. Not only should it be very short term, but the place of care should be a better standard of care what these children would get at home. There should be a very good reason for taking them out and a very even better reason for keeping them out. So unfortunately, we don't have that stable mechanism, and there is no quick fix to this. It's a very long drawn process that needs to happen with a lot of changes within policy level as well as on a social level. But all we can do is, we are, in a way, we are relieved that there are many cases being reported, in a way. So this message that we've been giving out, both through the government agencies as well as civil society, saying call 1929, report, seems to be happening now, right? But what's not happening right now is the action that requires for it. So now they've got about 1,000, 8,000, as Dr. Vinya mentioned. Now the numbers are rising, but our resources and our services and our capacity can't cope. So for sure we need to start doing something about it. So now there comes a point to say, stop reporting. Then මෙච්චර 1929 එකට කතා කළා දැන් අපිට ඔව බාර ගන්න බැරි තැනකට එනවා ළඟදිම. ඉතින් ඒ නිසා අපේ ඒ යාන්ත්‍රණය සකස් කරගත යුතුයි. අපේ සේවාවන් දියුණු කරගත යුතුයි. ඒක කරන්න පුළුවන් රාජතාන්ත්‍රික මට්ටමින් පමණයි. ඒක සම්බන්ධව අපිට දෙන්න පුළුවන් සහයෝගයක් පමණයි. And also about the fabric, because 90% of child abuse happens within homes. Not just sexual abuse, even physical abuse. It's around homes and around the families. So the other 10% is what happens in schools or religious institutions or public transport and things like that. So if there's so much abuse happening within your home surroundings, invariably we have to provide a better home circumstances. Most of the time, 90% ළමයින් අපයෝජනට ලක් වෙන්නේ තමන්ගේ සමීපතයන් අතින්මයි, තමන්ගේ පවුල් ආශ්‍රිතවයි, තමන් විශ්වාස කරන මිනිසුන්ගෙන්මයි. එතකොට ඒ ඉතුරු 10% තමයි පාසල්, එහෙම නැත්නම් ආගමික ස්ථාන, එහෙම නැත්නම් පොදු ප්‍රවාහන සේවය ඔස්සේ සිද්ධ වෙන්නේ. ඉතින් අපි අනිවාර්යෙන් මේ ගැන මේ දැනුවත් වෙලා තමන්ගේ පවුල් ඇතුළත තියෙන ආරක්ෂිතභාවය වැඩි කරන්න ඕනේ. නමුත් අවාසනාවකට අද තත්ත්වය තමයි මේ දුප්පත් පොහොසත් කියලා වෙනසක් නැහැ. ගොඩක් පවුල්වල ඉන්නේ එක අම්මා හෝ තාත්තා දරුවන් බලා ගන්න. එහෙම නැත්නම් මේ වැඩිහිටි නෑදෑයෙක්, ආච්චි කෙනෙක්, සීයා කෙනෙක්. ඉතින් මේ දරුවන් ඇත්තටම අනාරක්ෂිතයි. අනික එක ඒ තියෙන ඒ ලොකු ગેප් එක මේ මොකක්ද ඒකට කියන්නේ ජෙනරේෂන් ગેප් එක. සීයා ආච්චි සහ දරුවන් අතර තියෙන ગેප් එක ගොඩක් ලොකුයි. ඉතින් දරුවාව හඳුනා ගැනීමේ ප්‍රශ්නත් ගොඩක් තියෙනවා. මේ දරුවන්ට අවශ්‍ය කරන්නේ මොකද්ද? දරුවන්ව හඳුනා ගැනීම, ඒගොල්ලන්ගේ යෝන් වියේ ඒගොල්ලන්ට ඇතිවන ප්‍රශ්න සම්බන්ධව කතා කරන්න. ඒගොල්ලන්ට ඇත්තටම අර මේ සාරංග කිව්ව විදියට රෝල් මොඩල්ස්ලා නැහැ. කවුරුත් කතා දැකලා හඳුනගෙන කතා කරන්නේ නැහැ. දැන් අපි දන්නවා හොඳටම මේ YouTube වල එහෙම මේ ඇවිලෙන්නේ මේ හරිම ටොක්සික් අදහස් තියෙන මිනිස්සුන්ගේ චරිත සහ ඒ කතා කරන දේවල් තමයි හැමතිස්සෙම අපි දකින්නේ මේ වෛරල් වෙලා යනවා. නමුත් අර කියන්නේ කාන්තාවන්ට
අවනම්බු වෙන ලෙස කතා කළොත් මොකක් හරි විදියකට මොකක් හරි කිව්වොත් තමයි ඒව තමයි මේ වෛරල් වෙලා යන්නේ හැමතිස්සෙම. නමුත් අර අපි තියෙන සදාචාරාත්මක පැත්තෙන් අපි කියන කතා හැම කොයි වෙලාවකවත් වෛරල් වෙලා යන්නේ නැති තත්වයකට අද ඇවිල්ලා. ඒ තරම්ම ටොක්සික් වෙලා අපේ සමාජය. So it's a whole kind of a very dynamic situation that can only be fixed from top to bottom. It's very difficult for us to start fixing things from bottom to up. Can I add to that? I think it's a very important observation. So we also have, we have homes where we care for such children. I think even though, definitely we have to change the whole system, but now anyway, the reality is that we have to deal with the resources we have now. So the first point of contact in that kind of situation, there's a specified government official who is dealing. Now that official needs to understand that if you have 3 children, now this is a real example from just last month. If you separate the 3 children, you can easily put the three children, even though you have to protect the children for a certain period, you have to remove them and then put in a home, no? But you can't put these 3 children in 3 different homes, no? And then when the elderly girl is put to one home, she feels totally, I mean, it happens to any normal family, no? Within a normal family, if you change your home or the environment, that child will attempt to escape. And these homes are very caring homes. We don't put security cameras and have security people, no, it's they are trained to look after, so that a child will never sort of try to run away. But here, and these children run away, and then the home is blamed. So it has to start from the point of first contact. They need to be trained and they need to be told that this should not be done. And first check if a certain home can accept all these age categories and so on. So there are many fixes that you can do within the existing system and within the existing resources. So that is where we need to really engage very much. And as Dr. Pushpikamanayam said, we have tried our best to engage with them, provide sometimes even resources if they don't have resources, to have training programs, all that is required. ඉතින් මම සඳහන් කරේ මේ දැනට තියෙන පද්ධතිය ගොඩාක් තව අපිට මේ කාර්යක්ෂම වෙන්න ඕන සහ මේ ඉහළ මට්ටමකට යන්න ඕන. නමුත් තියෙන සම්පත් වලින් ඒ තියෙන නිලධාරීන්ට ඊට වැඩිය ටිකක් වගකීමෙන් ක්‍රියා කරන්න සහ දැනුවත්ව ක්‍රියා කරන්න ඕන, පුහුණුව සහ උන්ගේ ධාරිතාවය වර්ධනය කරන්න සහාය විය යුතුයි. ඉතින් අපි හැමදෙනා මේ සඳහා සූදානම් වෙලා සිටිනවා. මේ රාජ්‍ය නොවන සංවිධාන පමණක් නෙවෙයි, වෘත්තීය වේදී ආයතන තියෙනවා, විද්‍යායතන තියෙනවා, ළමා රෝග විශේෂඥයින් ඉන්නවා. මේ හැම දිනම මම හිතන්නේ කිසිම සම්පත්තට උණතාවයක් නැහැ. අර අවශ්‍ය වෙන්නේ මේ සඳහා තියෙන කැමැත්ත, මේ සඳහා තියෙන කැපවීම. අර පොලිටිකල් විල් එක නැතුව මේ මොනවත් කරන්න බෑ. ඒ නිසා තමයි අපි කියන්නේ මේ සංවේදී සහකම්පනයේ තියෙන අපි නායකයින් පරිපාලකයින් අවශ්‍යයි කියන එක. ඉතින් ඒ සඳහාත් අපි අවධානය යොමු කරලා කටයුතු කළොත් මම හිතනවා විශාල ප්‍රමාණයකින් මේ ප්‍රශ්නය අපිට මගහරව ගන්න, එහෙම නැත්නම් මේ අපයෝජන නිවාරණය සඳහා අපිට කටයුතු කරන්නට පුළුවන්.